समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्गमोक्खदं धम्मस्सवන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. කාරුණික ශ්‍රද්ධාකාමී පින්වතුනි, කිසිරි වනිගසේකර මහත්මාණන්, කාන්ති නෝනා මහත්මිය අද මේ උතුම් පින්කම සිද්ධ කරන්නේ ආර්.බී. වනිගසේකර මහත්මාණන්, කිසිරි මහත්මයාගේ තාත්තා, මේ ආදරණීය අම්මගේ ස්වාමි පුත්‍රයාණන් මේ මාසේ 8 වෙනිදාට අභාවයට පත් වෙලා අවුරුදු 20ක් සම්පූර්ණ වෙනවා. එතුමාට පින් අනුමෝදන් කිරීම මුඛ්‍ය අරමුණ කරගෙන තමයි මේ පින්කම අද සූදානම් කරන්නේ. ඊට අමතරව මේ විමලා වනිගසේකර මාතාවගේ නැගණිය විනීතා නුගේගොඩ එනම් පුංචි අම්මා ජනවාරි 2 වෙනිදා අභාව ප්‍රාප්ත වුණා. එතුමියට පින්දීමත් ඔබතුමාලගේ බලාපොරොත්තුවක්. රමණි රණතුංග ඥාති සහෝදරිය මිය ගියා. ඇයට පින් අනුමෝදන් කිරීමත් මේ පින්කමේ තවත් අරමුණක්. ඊට අමතරව කිසිරි මහත්මයාගෙත් නෝනාගෙත් සුජීවත්ව සිටින දෙමව්පියන් ඇතුළු සියලුම දෙනාට ආශිර්වාද කරලා විශේෂයෙන්ම අපේ මේ දූ දරුවන්ට නිරෝගී බව, ඒ වගේම ඔවුන්ගේ අධ්‍යාපන කටයුතු ආදියට සෙත් පැතීම මේ පින්කමේ ඊළඟ අරමුණ විදියට තබාගෙන තිබෙනවා. අපේ අනුරුද්ධ මහත්මයා අපට මේ රටට වැඩම කරන්නට කියලා ආරාධනා කරලා අප මේ පළාතට ආපු අවස්ථාවේ ඉඳලම බොහොම අපකැපවීමෙන් කිසිරි මහත්මයාත් මේ උතුම් පින්කම් මාලාවට උපරිම දායකත්වයේ බොහෝම ශ්‍රද්ධාවෙන් ලබා දෙමින් කටයුතු කරනවා අපි දකිනවා. මේ හැමෝම එහෙමයි. විශේෂයෙන්ම කිසිරි මහත්මයා අපේ දුටුවා වරින් වර මේ පින්කම් මාලාවේ කටයුතු සාර්ථක කරගන්නට උපරිම කැපවීමක් දායකත්වයක් දරමින් කටයුතු කරන ආකාරය. අපි සතුටු වෙනවා මේ පළාතේ, මේ රටේ, මේ විනිපෙග් නුවර මේ වගේ දහම් වැඩසටහනක් සිද්ධ කරන්නට ලැබුණු ආරාධනාවේදී ඔබතුමන්ලගේ නිවසට වඩින්නට කියලා ඔබතුමන්ලගේ පවුලේ හිතවතුන්, කල්යාණ මිත්‍රයින්, ඥාතිවරු මේ විදියට ගෙදරට විශාල පිරිසක් කැඳවාගෙන මේ වගේ දහම් හමුවක් පැවැත්වීම පිළිබඳව අප ඊටාම සතුටටපත් වෙනවා. අපිට ඇරියුම් කිරීම ගැන ඔබ හැම දිනාටම ස්තුතිවන්ත වෙනවා, කිසිරි මහත්මයා ඇතුළු හැමෝටම. දැන් ඉහත සඳහන් කරපු අරමුණු සපුරා ගැනීම සඳහා අපි මෙතෙන් සිට දහම් කරුණු සාකච්ඡා කිරීම සිදු කරනවා. මං හිතුවා ඔයත් එක්ක සාකච්ඡා කරන්නට තථාගතයන් වහන්සේ විසින් දේශනා කරපු ව්‍යග්ගපජ්ජ සූත්‍රයේ අන්තර්ගත වෙන කරුණු කීපයක්. ව්‍යග්ගපජ්ජ සූත්‍රය සදහවත් ආර්ය ශ්‍රාවකයෝ, ගිහි ආර්ය ශ්‍රාවකයන්ට දේශනා කරපු ධර්ම කරුණු ඇතුළත් සූත්‍රයක්. ආර්ය ශ්‍රාවකයෙක් කියන්නේ කවුද කියලා තේරුම් ගැනීම වැදගත් මෙහිදී. ඒ ගැන නිර්වචනය මෙහෙමයි තියෙන්නේ. අරියානන් දස්සාවි, අරිය ධම්මේ කෝවිදෝ, අරිය ධම්මේ සුවිනීතෝ. ආර්යයන් වහන්සේලා දකිනවා ආර්ය ධර්මය තේරුම් ගන්න දක්ෂයි, ආර්ය ධර්මයේ හික්මෙනවා. ඔය කරුණු තුන තමයි ශ්‍රුතවත්
ආර්ය ශ්‍රාවකයෙකුගේ ලක්ෂණ. එතකොට අශෘතවත් පෘතජ්ජනයෝ ගැන කියනවා ඒ ඇත්තෝ අරියානං අදස්සාවි අරිය ධම්මා සක්කෝවිදෝ අරිය ධම්මේ අවිනීතෝ. ඒ ඇත්තෝ හික්මෙන්නේ නැහැ. ආර්ය ධර්මයේ තේරුම් ගන්න අදක්ෂයි. ආර්යයන් වහන්සේලා දකින්නේ නැහැ. එතකොට මෙතන ඉන්න අපි හැමෝම ආර්ය ධර්මය තේරුම් ගන්න උත්සාහ කරන පිරිසක්. ආර්ය ධර්මයේ හික්මෙන්න උත්සාහ කරන පිරිසක්. එතකොට අපි ආර්ය ශ්‍රාවකයෝ. ආර්ය ශ්‍රාවකයෝ සාමාන්‍ය අශෘතවත් පෘතජ්ජනයෝ නෙවෙයි අපි. අපි අර රහතන් වහන්සේලාට සාපේක්ෂව අපි පෘතජ්ජනයෝ කියලා හැඳින්නුවට දහමට අනුව අපි ශ්‍රුතවත් ආර්ය ශ්‍රාවකයෝ. ඒ හින්දා ඊටාම බුද්ධිමත්ව ඊටාම ප්‍රඥාවන්තව අපිට ගිහි ගෙදර ජීවත් වෙන අයට ගිහි ගෙදර ජීවත් වෙමින්ම පුහුණු වෙන්න අවශ්‍ය කරන දහම් කරුණු තථාගතයන් වහන්සේ විසින් දේශනා කළා තියෙනවා. එහිදී ප්‍රධානයි අවධාරණය කළා උන්වහන්සේ අපගාව පවත්වා ගත යුතුයි කියලා කාරණා 4ක්. උත්තාන සම්පදාව, ආරක්ක සම්පදාව, කල්යාණ මිත්‍රතාව සහ සමජීවී කතා සම්පදා කියන. උත්තාන සම්පදා කිව්වේ උත්සාහ සම්පatti කියන එක. දැන් ගෘහස්ත ජීවිත ගත කරන අයට තිබෙන ප්‍රධාන දුක තමයි දිලිඳුකම. දැන් අනිත් සංසාරික ඒවා දිලිඳුකම ඉක්මවා ගිහිල්ලා බඩකට පිරුණට පස්සේ මතක් වෙන ඒවා. නැත්තම් සාමාන්‍ය මිනිස්සුන්ට වැඩිපුර දුක දැනෙන්නේ දුප්පත් හින්දා. දාලිද්දියං වික්ඛවේ දුක්ඛං. දුප්පත්කම දිලිඳුකම තමයි, සල්ලි නැතිකම තමයි, ඉඩකඩම් නැතිකම තමයි, දේපල නැතිකම තමයි, ගිහිනම් කාමභෝගීනම් කාමභෝගී ගිහියාට තියෙන දුක. එතකොට ඔය ඇත්තෝ ඇහැ පිනවන්න හිතන, කන පිනවන්න හිතන, දිව නාහය පිනවන්න හිතන, ශරීරය හිත පිනවන්න හිතන ඇත්තෝ පංචකාමයේ හොයන අය කියන්නේ ඒගොල්ලොන්ටනේ. එතකොට පංචකාමයේ හොයන පිරිසකට තිබෙන බාධාව තමයි දුප්පත්කම. එතකොට දුප්පත්කමේ හේතු ඒවා සමහර ඒවා සංසාරිකයි. සමහර ඒවා මේ ලෝක සමාජ ප්‍රශ්න. බුදුදහම සමාජයේ පුද්ගලයෝ දුප්පත් වීමට සංසාරික හේතුත් බලපාන බව පිළිගන්නවා, මේ ලෝක සමාජ හේතුත් බලපාන බව පිළිගන්නවා. දැන් අග්ගඤ්ඤ සූත්‍රයට අනුව ඇති නැති පරතරයන් බිහි වෙන්නේ සමාජ කාරණා මත. බලවත් හයිය තියෙන අය අග්ගඤ්ඤ සූත්‍රය අපිට පේනවනේ ලෝකයේ නිර්මාණ ආරම්භක අවධියේදී ලෝකය පරිණාමය වෙද්දී බලවතුන් වැඩි ඉඩම් අයිතිකාරයෝ වුණා. දුර්වලයන්ට මුකුත් නැති වුණා. එතකොට එතන බලය විසින් තීරණය කරපු දෙයක් මිසක කර්මය විසින් නෙවෙයි ඇති නැති පරතරය හැදෙන්නේ. බලය පිළිබඳ ප්‍රශ්නයක්. අද වුණත් එහෙමයිනේ. අද වුණත් බලගතු ඇති නැති පරතරයන් නිර්මාණය වෙන්න බලය පිළිබඳව ප්‍රශ්නය බලපෑම් කරලා තියෙනවා. යුද බලය, ගුවන් නාවුක පාබල වැනි යුද බලයන් සහිත ඇත්ත තමයි රටවල් මහද්වීප අත්පත් කරගෙන ඒවයේ තියෙන සම්පත් වලිනුත් තමන්ගේ ශක්තිය වැඩි දියුණු කරගත්තේ. ඉතින් තථාගතයන් වහන්සේ අග්ගඤ්ඤ සූත්‍රයේදී පෙන්වා දුන්නා මේ සමාජය, මේ ලෝකයේ පරිණාමය වෙද්දී බලවත් පුද්ගලයෝ වැඩි සම්පත් ප්‍රමාණයක් ලබා ගන්නත්, දුර්වලයෝ අඩු සම්පත් ප්‍රමාණයකටත් උරුමකම් කිව්වා. එතකොට සමාජ පරිණාමයේදී එහෙමයි. හැබැයි අපි අපේ උප්පත්තිය සමහර වෙලාවට අඩු ආර්ථිකයක් සහිත තැනක උපදින්න බලපාන්නේ අපේ සංසාරේ අපි දන් පැන් නොදී ඉඳපු එක, විශේෂයෙන්ම හොරකම් කිරීම ආදී අකුශල කර්ම කරලා තිබීම, ඒව බලපානවා සංසාරිකව දුප්පත් වෙන්න. ඒ කාට හරි නැත්තම් අඩුනම් දේවල් වල ඌනතා තියෙනම් ඒකට අපේ තථාගතයන් වහන්සේට අනුව
අපි සංසාරේ හොරකම් කරපු එක හේතුවක්. අර අපි පුංචි කාලේ ඉගෙන ගත්ත ලෝවැඩ සංග්‍රහයේ තියෙන කෙලියට කඩක් සංගවා යහළුවෙකුගෙන එලිකොට නැවත දුම් මිනිසෙකුට එතෙකිනේ විලිවැස්මක් නොලැබිය දෙවි වෙලත්තනේ කෙලියටවත් නොකරව් සොරකමක් දැනෙන්නේ. එතකොට එතන කියන්නේ විහිළුවට හොරකමක් කරලා පස්සේදි මම තමයි කරේ කියලා ඒක නැවත දෙනවා. ඒ උනත් එතුමට ඒ වෙලාවේ සොරකම් කිරීමේ චේතනාවක් තිබිච්ච නිසා එයින් රැස්වෙච්ච කර්ම ශක්තිය ඒ චේතනාව ඒකම කර්ම ශක්තියක් වෙලා එයා පසුව පින් කරලා දිව්‍ය ලෝක ඉපදුනත් එයා කරපු හොරකම නිසා එයා විලිවැස්මක් නැතුව දිව්‍යමය සලුපිලි නැතුව ඉපදුනා කියනකොටද දුකී කමට හේතු කර්ම තියෙනවා. චුල්ලකම්ම විභංග සූත්‍රෙත් තථාගතයන් වහන්සේ අවධාරණය කරන්නේ කෙනෙක් පොහොසත්ව උපදින්නත් කෙනෙක් දුප්පත්ව උපදින්නත් ප්‍රධාන හේතුවක් කියලා තමයි ඒ ඇත්තා විසින් ඇති කරගනු ලබන කර්ම ශක්තියින් ඒවා බලපානවා. කරන ලද කර්ම අනුව දුප්පත් පොහොසත්කම තීරණය වෙනවා. ඒවා අපි වටහා ගන්න ඕන ඒ කාරණේට අදාළ. හැබැයි මේ දුප්පත්කමෙන් නිදහස් වෙන්න භාග්‍යවතුන් වහන්සේ සම්පූර්ණයෙන්ම පුද්ගලයාට තමන්ගේ වගකීම පවරන. දුප්පත්කමෙන් නිදහස් වෙන්න වගකීම තියෙන ඔබට. ඒක භාග්‍යවතුන් වහන්සේට ඔබ නිදහස් කරන්නත් බෑ. වෙන දෙවියන් වහන්සේ කෙනෙකුටත් බෑ. කාට මේ ගිහිල්ලා වැන්දත් යාඥා කළත් ඔබ දුප්පත්කමෙන් නිදහස් වෙන්නේ නැහැ. දුප්පත්කමෙන් නිදහස් වෙන්න ඕනි ඔබමයි කියලා තමයි බුදුදහමේ යෝජනා කරන්නේ. ඒකට බුද්ධඝම කාරණා කියනවා. කොහොමද නිදහස් වෙන්නේ? උට්ටාන විරියාදී ගතා උත්සාහය වීර්ය තියෙන්න ඕනේ. බාහා බල පරිචිතා අතපය වෙහෙසවන්න ඕනේ. සේදා වක්කිත්තා දාඩිය වගුරුවන්න ඕනේ. ඊළඟට ධම්මිකා ධම්මලද්දා ධර්මානුකූලව හම්බ කරන්න ඕනේ. උට්ටාන විරියාදී ගතා උත්සාහය වීර්ය. එතකොට effort සහ great effort දෙකම තියෙන්න ඕනේ. උත්සාහය වීර්ය. ඒ කියන්නේ උත්සාහය අඛණ්ඩ වුණාමනේ වීර්ය වෙන්නේ. උත්සාහය තමන්ගේ අරමුණ සාක්ෂාත් වෙනකම්ම පවත්වා ගත්තන් ඒක වීර්යයක් වෙනවා. එතකොට උත්තාන වීර්ය පැවතිය යුතුයි පොහොසත් වෙන්න. ඊළඟට බාහා බල පරිචිතා අතපය වෙහෙසීමක් කළ යුතුයි. නිකන් අත් දෙක අකුලන් ඉන්න කට්ටිය පොහොසත් වෙන්න හෝ දුප්පත්කමෙන් නිදහස් වෙන්න විදියක් නැහැ. හරියට මහන්සි වෙලා වැඩ කරන දැන් මේ රටවල් පොහොසත් වෙච්ච එක හේතුවක් නේ මහන්සි වෙලා වැඩ කරන මිනිස්සු ඉදීම. නේ. මේ අපි යථාර්ථයක් විදිහට බැලුවොත් මේ රටවල් වල මිනිස්සු හරියට මහන්සි වෙලා වැඩ කරනවා. නේ. මේ සීතල එක්ක ඔරොත්තු දීගෙන එළියේ වැඩ කරන්න මම අර ගුවන් තොටුපළවල් වල දකිනවා කොච්චර උත්සාහයක් තියෙන්න ඕනද නේ. කොච්චර උත්සාහයක් තියෙන්න ඕනද එළියේ වැඩ කරන එක. ඇතුලේ AC කාමරයක වැඩ කරන මේ රත් කරපු හීටර් දාපු තැනක වැඩ කරනවා වගේ නෙමෙයි. එළිය වැඩ කරන අය ඉන්නවා මේ අධික සීතලේ. එතකොට ඒකට උත්සාහය ඕනේ. ඒ උත්සාහය නැත්තම් එවැනි සීත ඉක්මවාගෙන වැඩ කරන්න බෑ කාටවත්. පින්න ඉක්මවාගෙන වැඩ කරන්න බෑ. බඩගින්න ඉක්මවාගෙන වැඩ කරන්න බෑ. රස්නය උහුලාගෙන වැඩ කරන්න බෑ උත්සාහය වීරිය නැතුව. ඉතින් පොහොසත් වෙච්ච මිනිස්සුන්ගේ රහස් ඒවා ඇත්තටම. තමන් තැනකට ගියපු හැම මිනිස්සෙක්ම එහෙම දැඩි උත්සාහයකින් කටයුතු කරපු අය. ඒ කියන්නේ අවශ්‍ය වීරිය. අරමුණ ජය ගන්න. අතපය වෙස්සවල තියෙන ඒගොල්ලෝ. ඊළඟට සේදාවක් කිත්තා දහඩිය වගුරුවන්න ඕනේ. සාර්ථක වෙන්න නම් දහඩිය වගුරුවන්න. ඒ කියන්නේ කායික ශ්‍රමය දෙන්න කියන එකනේ කියන්නේ. හැබැයි ඒ ටික ඔක්කොම කිව්වත් බුද්ධ ආගම කියනවා ආපහු ඔබ දුප්පත්කමෙන් නැගිටින්න ඕනි ධර්මානුකූලව. ධම්මිකා ධම්ම ලද්දා කියලා කියන්නේ. ඒ කියන්නේ ඔබ මම හම්බ කරන ගාන කීයද කියන එක බුද්ධ ආගමට වැදගත් නැහැ. බුද්ධ ආගම අහනවා අපෙන් ප්‍රශ්නයක් හම්බ කරපු විදිය කියන්න පුළුවන්ද? හම්බ කරපු විදිය කියන්න පුළුවන්ද? ඕනම ඒක ඉතින් සාමාන්‍ය නීතිත් අහන්නේ ඔච්චරයිනේ. මෙච්චර හම්බ කරයයි කියලා අහන්නේ නැහනේ. හම්බ කරපු විදිය කියන්න පුළුවන්ද? අර
FCID එක අහන්නේ ඒකනේ. කලින් ආණ්ඩුවේ කට්ටියකින් අහනවා හම්බ කරපු විදිය කියන්න පුළුවන්ද? බන්ඩ් කමිෂන් එකෙන් අහනවා අර්ජුන ඇලෝසියස්ගෙන් හම්බ කරපු විදිය කියන්න පුළුවන්ද? බුදුහාඳුරුත් අහන එච්චරම තමයි. ඔබ හම්බ කළ විදිය ඔබට එලිදරව් කරන්න පුළුවන්ද? හම්බ කරපු ගාන අහන්නේ නැහැ බුද්ධාගම. මේක වැදගත් කාරණයක් නෙවෙයි. සමහර කෙනෙකුට ලක්ෂයක් හම්බ කරන්න පුළුවන්, සමහර කෙනෙකුට ලක්ෂ 10ක් හම්බ කරන්න පුළුවන්. ඒක එයාට එයාගේ පින එක. එයාගේ ලැබීම එක. හැබැයි භෞතිකව කාට හරි යමක් ලැබුණා නම් ඒක ලබාගත්තු විදිහට කියන්න පුළුවන් වෙන්න ඕනේ. කියන්න පුළුවන් නම් අන්න ඒවට අපි කියනවා ධම්මිකා ධම්ම ලද්දා. ධර්මානුකූලව ලබාගත්තු දෙයක්. එතකොට තියෙනවා සැපයක්. එහෙම ධර්මානුකූලව හම්බ කරපු කෙනාට තියෙන සැපයට කියනවා අත්ති සුඛ. අනන සූත්‍රයේ තථාගතයන් වහන්සේ දේශනා කරනවා ඒක කුමක් කියලාද? අත්ති සුඛ. අත්ති සුඛ. මට තියෙනවා කොහොම හම්බ කරපුවාද? දැහැමිව හම්බ කරපුවා. නීත්‍යානුකූලව හම්බ කරපුවා. සදාචාර සම්පන්නව හම්බ කරපුවා. යුක්තිගරුකව හම්බ කරපුවා. අන්න ඒක හරිම වැදගත් දෙයක්. මොකද අපි වග කියන්න ඕනේ අපේ හෘදේ සාක්ෂියට. අපි හම්බ කරපු විදිය ගැන. කර්ම ශක්තියට අපි වග කියන්න ඕනේ. ලෝක සම්මත නීතියට අපි වග කියන්න ඕනේ. ඒවා ඉක්මවල අපිට හම්බ කරන්න බෑ. ඉතින් හම්බ කරද්දී ඔබ උත්සාහවන්ත වෙන්න ඕන කරුණු 5ක් ලෞකික ජීවිතේ ජය ගන්න. බුදුදහමට අනුව. වඩ්ඩී කියලා සූත්‍රයක් තියෙනවා. අංගුත්තර නිකාය දසක නිපාතේ වඩ්ඩී සූත්‍රය. සංවර්ධනය ගැන වදාළ දෙසුම. එහි කියනවා ආර්ය ශ්‍රාවකයෝ කරුණු 5කින් පොහොසත් වෙන්න ඕනි කියලා. පළවෙනි එක කෙත්තවත්තුහි වඩ්ඩති ඉඩ කඩන් වැඩි කර ගන්න ඕනි. කෙත්තවත්තුහි වඩ්ඩති ඉඩ කඩන් වැඩි කර ගන්න ඕනි. සාමාන්‍යයෙන් ඒ වගේ කාරණා බුද්ධ ආගමේ කියනවද කියලා කෙනෙකුට හිතෙන්න පුළුවන්. මොකද බුදුදහමේ කෙත්වතු දන් දීම ගැන කතා කරාට කෙත්වතු වැඩි කර ගැනීමක් ගැන කතා කරනවද? වඩ්ඩී සූත්‍රේ කතා කරනවා තථාගතයන් වහන්සේ. ඉඩ කඩන් වැඩි කරගන්න. කෙත්තවත්තුහි වඩ්ඩති. ඊළඟට උන්වහන්සේ අවධාරණය කරනවා දෙවෙනි කාරණයක් ලෙස සංවාදනය වෙන්න ඕනි ධන ධඤ්ඤේහි වඩ්ඩති. ධනයෙන් සහ දාන්‍යයෙන්. ධනයෙනුයි දාන්‍යයෙනුයි. එම්බලන්න මේ රටවල මිනිස්සු ඒ දෙකෙම වැඩෙනවානේ. සල්ලි තියනවා ගොවිතැනුත් තියෙනවානේ. ධාන්‍ය තීරිංගු එක ඔයිල් හදන දේවල් කොච්චර මේ ගොවියෝ හම්බ කරනවදනේ නිෂ්පාදනය කරනවාද. ධනයෙනුත් වැඩෙන්න ඕන ධාන්‍යයෙනුත් වැඩෙන්න ඕන. හැබැයි ඒ හැම එකක්ම ඉඩ කඩන් වැඩිවීමේ පදනමත් දැහැමි බව වෙන්න ඕනි. ධනයයි ධාන්‍යයි වැඩි කරගන්නා පදනමත් කුමක් වෙන්න ඕනද? දැහැමි බව. අන්තිමටම ගිහලා නවතින්න ඕන දැහැමි බව. නිත්‍යානුකූල බව. ඒක ප්‍රමාණය අහන්නේ නැහැ පුතාක. තුන්වෙනියට කියන්නේ ඒකට තමයි බෞද්ධ අය ටිකක් අකමැති පුත්තදාරේහි වඩ්ඩති. දරුවෝ වැඩි කරගන්න ඕනේ. බුදුහාමුදුරුවන්ගේ ධර්මයට අනුව දරුවෝ වැඩි වෙන්න ඕනේ. ඉතින් ඒක හරිනේ. මොකද තමන් ධනය වැඩි කරගන්නවා නම් ඉඩ කඩන් වැඩි කරගන්නවා නම් ඒකට සාපේක්ෂ වූ මානව සම්පතක් ඉන්න බෑ. නේද? ඒකට සාපේක්ෂව මානව සම්පතත් වාදනය කරගන්න ඕනේ. ඉතින් භාග්‍යවතුන් වහන්සේ මේ දේශනා කරන කාලේ ಭಾರತය කියන්නේ එකම ගොවි බිමක් නෑනේ. ගොවි බිමක්. අනිත් එක දැවැන්ත වෙළඳ නගර බිහි වෙලා තිබුණා. විශාල වෙළඳ නගර. ගල් 500 එක විට යන්නේ නේ. රන් රිදී මුතුමැණික් ආදී සියල්ල වෙළඳාම යනවා. ඉතින් එතකොට ගෘහ ජීවිතේ දරුවන් ඉඳීම මහා භාග්යක් කොට සැලකුවා. අද ඉතින් ලෝකේ ජනගහන සම්බන්ධ ප්‍රශ්නයක් තියෙනවා නේ. ජනගහනය අධික වීම සම්බන්ධ ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් ඒක හින්දා යම් ජනගහන පාලනයක් මුළු ලෝකයේම කරගත යුතුයි කියන එකට යම් යම් එකඟතා ඇවිල්ලා තියෙනවා. ඒත් මගේ යෝජනාව නම් ගිහියන් වන ඔබට
දරුවන් යටත් පිරිසෙන් තිදෙනෙක්වත් සිටිය යුතුයි. මෙහේ නම් හැම පවුලකම ඉන්නේ දෙදෙනෙක් වගේ නේද? දෙදෙනෙක් වගේ ඉන්නේ යටත් පිරිසෙන් දරුවෝ තිදෙනෙක්වත් ඉන්න ගෘහයක් නම් ඒක ඉතින් අපිට කියන්න පුළුවන් අර පුත්තදාරේහි වඩ්ඩති. දරුවෝන්ගේ වැඩුණු තැනක් කියලා. එක්කෙනෙක් හරි ඉන්න එක ලොකු දෙයක්. නමුත් තුන්දෙනෙක්වත් ඉන්නවා නම් ඒක විශිෂ්ට තත්ත්වයක්. බොහොම හොඳයි. ඒකේ හැදෙන ළමයාටත් හොඳයි නේ. ළමයි තුන්දෙනෙක් වගේ එක හැදෙනකොට හැදෙන ළමයාටත් හොඳයි. එකක් ඒ ළමයාට විවිධ අත්දැකීම් හම්බ වෙනවා. විවිධ චරිත ස්වභාවයන් සහිත අය ගේ ඇතුළෙම ඇසුරු කරන්න හම්බ වෙනවා. ඒ දෙතුන් දෙනෙක් එක හැදෙනකොට ඊළඟට අර දෙන්නෙක් හෝ එක්කෙනෙක් හදනවට වඩා අපිට පහසුයි තුන් දෙනෙක් වගේ ඉන්නවනම් අනිත් අය වඳුනා ගන්න අපිට පොඩි තොරතුරු ලැබෙනවා. එතකොට තනි එක්කෙනා හොයාගන්නම අමාරුයි කොයි જાතියද කියලා. දෙන්නෙක් හිටියොත් එක්කහු කරලා එක්කහු වෙලා කරන ඒවා හොයාගන්න අමාරුයිනේ. තුන් දෙනෙක් වගේ හිටියොත් ඔත්තුවක් එනවා පොඩි හරි. යම් කිසි නිවුස් එකක් හම්බ වෙනවා. ඒක අසමගිකන් සමගි වෙනවා. එහෙම තියෙනවා. ඒ ගොඩක් දරුවෝ ඉඳීමේ හරි ප්‍රයෝජන තියෙනවා. ඒක සරලව මං කිව්වොත් ඒක නිකන් බලලා ලංකාවේ දැන් දේශපාලනේ ගත්තොත් බලන්න මේ මහින්ද රාජපක්ෂ මහත්තයාලාගේ PR එක. ඒ කියන්නේ මේ මිනිස්සු එක්ක වැඩ කිරීමේ තිබෙන සමත්කම. ඒගොල්ලෝ දූෂිතද නැද්ද කියන එක ඒක නීතිය විසින් තීරණය කරන්න ඕනි එකක්. හැබැයි මේ හැම වැදගත් පුද්ගලයෙක්ම මග නොහැර තමන්ගේ දේශපාලනයට යොදා ගැනීමට තරම් තියෙන දක්ෂකම මං හිතනවා ඒගොල්ලෝ අර ලොකු රංචුවක් එක්ක ගේ ඇතුළේ ඉන්නවන්නේ සහෝදර සහෝදරියෝ 8ක් හෝ 10ක්. ඒ අය එක්ක චූටි කාලේ ඉඳලා හැදිලා ලැබපු මං හිතන්නේ එයාට ආපු අවිඥානික දැනුමක් එක. ඒ කියන්නේ හරියටම තේරෙනවා මේ එක මොඩල් එක වැඩ කරන්නේ කොහොමද කියලා. නේද? එක මොඩල් එක වැඩ කරන හැටි ඒ ළමයි දැන් ගොඩාක් දෙන්න හැදෙන ළමයින්ට ලෝකේ තේරෙන්නේ නැහැ. තනියෙන් හැදිච්ච ළමයි මම බලලා තියෙනවා ඒගොල්ලන්ට ඉතින් ඇත්තටම මේ අහු වෙනවා පළවෙනි එකාටම අහු වෙනවා. ලංකාවේදී නම් එහෙමයි. මෙහි ඉතින් කොහොම වෙයිද දෙයියෝ තමයි දන්නේ. නේ. හොඳ කතාකාරයෙක් කවියෙක් අහු වුණොත් ඉවරම තමයි. මුළු ජීවිතේම ඉවර කර ගන්නවා. ඔය එක්ස්පීරියන්ස් නෑ. අත්දැකීම් ලැබෙන්නේ නැහැ. දැන් මම හැදුනේ චූටි කාලේ 5 දෙනෙක් එක්ක. අයියලා දෙන්නයි මල්ලිලා දෙන්නයි මායි 5යි. 5යි කියන්නේ ඉතින් චරිත 25ක් 30ක් ගේ ඇතුලේ. කපටියා, ආත්මාතකාමියා, ගේ ලංකාරයා, හිංසකයා, උදව් කරන ඔක්කොම ඉන්නෝනේ අපි ඇතුලේ. ඒ ඔක්කොම ටික එක්ක අවුරුදු 10ක් 15ක් එකට හැදෙනකොට අපිට මුළු ලංකාවෙම මිනිස්සු හම්බ වෙනවා ගේ ඇතුලේදී. තේරුණානේ? ඒ කියන්නේ මුළු ලංකාවෙම මිනිස්සු ගේ ඇතුලේදී හම්බ වෙනවා. ඒ කියන්නේ එහෙම එක මේ කියන්නේ අපි කියන්නේ පොඩි මේ සිම්බල් නේ. ඒවා ටිකක් නේ ලංකාවේ තියෙන්නේ. මුළු ලෝකෙම එහෙමනේ. ඒ අත්දැකීම ළමයින්ටත් ලැබෙනවා, දෙමව්පියන්ටත් ලොකු ආරක්ෂාවක්. ඉතින් දරුවෝ කීප දෙනෙක් ඉන්න එක මුල් කාලේ ටිකක් දුෂ්කර වුණත් මං හිතන්නේ ලොකු ආරක්ෂාවක්. භාග්‍යවතුන් වහන්සේගෙන් දෙවියෙක් ඇහුවනේ ප්‍රශ්නය සංයුත්ත නිකායේ. මනුෂ්‍යයාට වටිනම වස්තුව මොකද්ද? මනුෂ්‍යෝ කියන්නේ මේ ඔය වැත්තුන්ටනේ. තණ්හාව තියෙන, තරහ යනනේ, දියුණුව හොයන, ආසාවන්තය ඒ කට්ටියටනේ මනුෂ්‍යෝ කියන්නේ. ඉතින් මනුෂ්‍යයාට වටිනම වස්තුව මොකද්ද කියලා හුවන් තථාගතයන් වහන්සේ දේශනා කළා පුත්තාවත්තු මනුස්සාන. මිනිසුන්ට නම් වටිනම වස්තුව තමයි දරුවෝ. දරුවෝ තමයි වටිනම වස්තුව. ඉතින් දරුවෝ පුත්තදාරේහි වඩ්ඩති දරුවෝ හදන එක බුදුහාමුදුරුවෝ ඉතින් දේශනා කළා. හැබැයි දරුවෝ කී දෙනා හැදුවත් දැහැමි විදියට දරුවෝ හදන්න. දැහැමිව හදන්න. දැහැමිව හම්බ කරපු ධනයෙන් ඒගොල්ලෝ ජීවත් කරවන්න. නිත්‍යානුකූලව හම්බ කරපු ධනයකින් ඒගොල්ලෝ ජීවත් කරවන්න. මොකද ඔබ වැරදි කරලා දරුවන් ලොකු මහත් කරොත් ඒගොල්ලෝ ලොකු මහත් වෙච්ච දවසක ඔබලාගේ කළු ජීවිතය ගැන, අයහපත් ඇවතුම් පැවතුම් ගැන ඒගොල්ලොන්ට
ආරංචි වෙච්ච දවසක ඒගොල්ලෝ අද ඔබට දක්වන ගරුත්වය නොදක්වන්න පුළුවන්. අද ඔබට යම්කිසි ගරුත්වයක් ඒගොල්ලෝ දක්වනවා නම් ඒක නොදක්වන්න පුළුවන් ඔබලා ඔවුන්ව උඩට ගෙනිච්චේ පෝෂණය කළේ අයහපත් ක්‍රමවේදකයට කියලා දැනගත්තොත් අද දක්වන ගෞරවය නැති වෙන්න පුළුවන්. එතකොට ඔබලාට මෙහෙම කියන්න හිතෙයි. එතකොට ඔබලාට හිතේ ඉතින් අපිට එතකොට කියන්න පුළුවන් ඕගොල්ලෝ වෙනුවෙන් තමයි ඒව කරේ කියලා වැඩක් නැහැ. එතකොට ළමයි අහන්නේ අපි කිව්වද එහෙම කරලා අපි හදන්න කියලා. ඒකයි. අපි අර උත්තරේ තියාගන්න හොඳ නැහැ. අපි හැමතිස්සෙම හිතන්න ඕනේ අපි දරුවෝ යහපත් කිරීම සඳහා හම්බ කරන ධනය දැහැමි ධනයක් වෙන්න ඕන. ගෙවන ජීවිතය යහපත් ජීවිතයක් වෙන්න ඕන. නිවැරදි ජීවිතයක් වෙන්න. ඒ නිවැරදි බව ඉක්මවන්නේ නැතුව තමයි අපි කොච්චර හම්බ කළත් හම්බ කරන්නේ, කොච්චර ඉඩම් ගත්තත් ඉඩම් ගන්නෙ, කොච්චර දරුවෝ හැදුවත් දරුවෝ හදන්නේ. දැහැමිව නිත්‍යානුකූලව සදාචාර සම්පන්නව අවසාන විග්‍රහයේ ලෝකෙන් චෝදනාවක් නොවෙන්න සහ තමන්ගෙන් තමන්ට චෝදනාවක් නොවෙන්න. ඒක තමයි වැදගත් වෙන්නේ. ලෝකෙකත් අතහැරලා දාන්න. ලෝකෙක වැදගත්ම කාරණයක් නෙවෙයි. ලෝකේ කරුණු කාරණා දැනගෙන ප්‍රශංසා කරන්නෙත් නැහැ, කරුණු කාරණා දැනගෙන චෝදනා කරන්නෙත් නැහැ. ලෝකයේ ස්වභාවය තමයි කටට එන එක කියනවා, හිතට එන එක එළියට දානවා. ඒ ලෝකයේ සත්වයාගේ ස්වභාවය. ඒක එච්චර වැදගත් කොට ගන්න එපා. හැබැයි හෘදේ සාක්ෂියෙන් වද නොදෙන තැනට, හෘදේ සාක්ෂියෙන් චෝදනා නොකරන තැනට ඔබ ඔබගේ පොහොසත් වීමට යන ගමනේදී කටයුතු කරන්න. දරුවෝ හදද්දී, ඉඩම් වැඩි කරද්දී, ධනය වැඩි කරද්දී. ඊළඟට තුන්වෙනි කාරණේ කිව්වා දාසකම්ම කරෙහි වඩති. ඒ කියන්නේ දාසකම්මකාර පොරිස ජනෙහි කියන්නේ ඒ කියන්නේ දැසිදස්කම් කරුවෝ වැනි පිරිස තමන්ට සේවක සේවිකාවොත් තියාගන්න පුළුවන් නම් ඒකත් පොහොසත්කමේ පදනම. ඒකයි කිව්වේ. ඒක ඉතින් ව්‍යාපාර කරන අයට මිසක සාමාන්‍ය ගෘහ ජීවිත ගෙවන අයට ඒව කරන්න බෑ. අන්තිම කාරණේ ලෙස කිව්වේ චතුප්පදේහි වඩති. සිව්පාවෝ ඉන්න ඕනේ. සිව්පාවෝ ඉන්න ඕනේ. පොහොසත් වෙන මිනිසෙක් නම් එයාට සිව්පාවෝ ඉන්න ඕන. අද නම් ඉතින් වාහන තිබුණා ගන්න. ඉස්සර ඒ කටයුත්ත කළේ සිව්පාවෝනේ. නේද? සිව්පාවෝ ඉන්න එක්කෙනා පොහොසතෙක් ලෙස ඉතින් අර ඉන්දියාවේ නම් නත්තිගෝ සමිතින්දනම් කිව්වනේ. ගව සම්පත ඇර වෙන ධනයක් නැත. ඉන්දියාවේ අදටත් ඉතින් ගව සම්පත තමයි ධනය ගොඩක් අය. මහත් ධනයත් එක්ක ලෙස පිළිගන්නේ හරක් කීයක් ඉන්නවද? නෑ. ඉතින් අද සාමාන්‍ය මිනිස්සෙකුගේ පොහොසත්කම එයාගේ යාන වාහන එක්ක තීරණය වෙනවා. නමුත් මං හිතන්නේ යාන වාහන හරහත් නිෂ්පාදන ක්‍රියාවලියක් වෙන්නේ ඉස්සර ඇති කරපු සත්තු හරහත් නිෂ්පාදනයක් තමයි උනේ. ඉතින් බුදුහාමුදුරුවෝ කිව්ව චතුප්පදේහි වඩති. පොහොසත් වෙනවා නම් මිනිස්සෙක් එතනිනුත් වර්ධනය වෙන්න ඕන. දැන් පහක් තියෙනවා නේ. සංවාදනය වෙන්න අංග පහක්. ඉඩ කඩම්, ධන ධාන්‍ය, දුවා දරුවෝ, සේවක සේවකාදීන්, සේවකාදීන්, ඊළඟට යාන වාහන. නැත්තම් සිව්පාවොන්ගෙන් වැඩේ. ඔය ටිකේ පදනම කුමක්ද? උත්සාහය. උත්සාහය පදනම කරගෙන ඔය ටික දියුණු කරගන්න. මොකද විශේෂයෙන් අවුරුදු 60ක් විතර වෙනකන් සල්ලි හම්බ කරන එක නම් නවත්තන්න එපා. 20න් විතර පටන් ගත්තම් 60ක් විතර වෙනකන් හම්බ කරා. නවත්තන්න එපා. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරා අචරිත්වා බ්‍රහ්මචරියං අලද්දා යොබ්බනේ දනං ජින්න කොංචාව ජායන්ති කීන මච්චේව පල්ලලේ. බ්‍රහ්මචාරීව සිල් රකින්න ඕනි කාලේ සිල් රැක්කේ නැතොත් අලද්දා යොබ්බනේ දනං තරුණ විය ඉක්මෙන්න කලින් ධනය හම්බ කරගත්තේ නැතොත් වයසට ගියාට පස්සේ මොකද වෙන්නේ? ජින්න කොංචාව ජායන්ති කීන මච්චේව පල්ලලේ වතුර හිඳිච්ච මඩවලක් ගාව හූල්ලන නාකි කොකෙක් වගේ පසුතැවෙන්න වෙනවා කියන්නේ. සල්ලි හම්බ කරන්නේ නැතුව වයසට ගියොත් වෙන්නේ ඒක. ඇත්තනේ කතාවනේ. කොච්චර ඇත්ත? වයසට යන්න එපා සල්ලි නැතුව. බුදුහාමුදුරුවෝ නිකන් දේශනා කරලා නැහැ. බුදුහාමුදුරුවෝ පුදුම නුවණකින් උන්වහන්සේ තුන්කල් දක්නා අවබෝධයක් ඇති කරගත්තට පස්සේ අපිට මේ කතා දේශනා කරා. වයසට යන්න එපා සල්ලි නැතුව. ඒ නිසා තරුණ කාලේ සිල් රකින්න. තරුණ කාලේ සිල් රකින්න. තරුණ කාලේ හොඳට හම්බ කරන්න. හොඳට හම්බ කරන්න. හම්බ කරද්දි පදනම දැහැමි කරගන්න එච්චරයි. ගාන නෙමෙයි වැදගත්. දැහැමි බව. දැහැමි බව. එතන පිහිටලා හම්බ කරන්න Tamanට තියෙනවා කියන රත්ති සුඛය අත්විඳින්න ඕන.
ඒක අත්‍යවශ්‍යයි. ඉතින් වයසට ගියොත් ධනය නැතුව අපිට විශාල දුක්ඛ දෝමනස්යන්ට මුහුණ දෙන්න වෙනවා ඉතින්. මේ අපේ ලංකාවේ මේ වගේ රටවල් වල ඉතින් යම් නිදහස් දේවල් තියෙනවා, සෞඛ්‍ය වගේ දේවල්. නමුත් ඉතින් අපේ රටේ ඉතින් නිදහස් සෞඛ්‍ය තිබුණා කියලා ඉතින් මෙහි වගේ මං හිතන්නේ පහසුකම් දේවල් හම්බෙයි කියලානේ. අපේ වගේ රටක වයසට ගියා කියලා ඉතින් මහ ස්පිරිතාලවල ඔය බේත් නැති ඩිස්පෙන්සරි වලනේ. ඒ වයිනේ හරි දුක්ඛිතයිනේ මිනිස්සුන්ගේ ජීවිත. සල්ලි තියෙනනම් ඉතින් හොඳ ස්පිරිතාලයකට ගිහිල්ලා ගෙවලා ඒව කරගන්න පුළුවන්. කොහොමත් මං හිතන්නේ වයසට යනකොට කාටත් යම් ධනයක් තියෙන්න ඕනේ. ඒක අවශ්‍යයි. හරි. ඔය තමයි වැඩිහිටියන්ට. දැන් ළමයින්ට අපේ දුල පුතාලට සම්පූර්ණයෙන්ම උත්සාහය තියෙන්න ඕනේ ඉගෙන ගන්න. කාරණා 3ක් දියුණු කරගන්න ඕගොල්ලෝ උත්සාහවන්ත වෙන්න ඕන අවුරුදු 20 වෙනකම්. 20න් පස්සෙත් ඒව ඕන. නමුත් ප්‍රධාන වශයෙන් 20ක් වෙනකම්. එක බාහු සච්චංච බහුශෘත වෙන්න ඕනේ. කියන්නේ knowledge එක දියුණු කරගන්න ඕන. ඒකට ඕන effort නේ. හොඳට උත්සාහය තියෙන්න ඕන. හොඳ knowledge එකක් තියෙන කෙනෙක් වෙන්න. ඊළඟට skills දියුණු කරන්න. හැකියාවන් සිප්පංච නේ. සිප්පංච කුසලතා දියුණු කරගන්න ඕන උත්සාහය තියෙන්න ඕන. නැත්නම් කුසලතා දියුණු වෙන්නේ නැහැ. ක්‍රීඩා හරි භාෂා හරි වෙනත් යම්සේ කොටස් වල හැකියා කියන ඒවානේ. නර්තනය සින්දු කියන්න මොකක් හරි ඒ හැකියාව දියුණු කරගන්න උත්සාහය ඕන. දැන් මම බණ දැනගන්න එක බාහු සච්චංච. හැබැයි මම බණ කියන්න පුළුවන් වෙන එක සිප්පංච. ඒ කියන්නේ මම බණ දැනගත්තටම මම පූර්ණ හොඳ පර්සනැලිටි එකක් වෙන්නේ නැහැ ඒක. මම බණ දන්නවා ඒක හරි. ඒත් මට ඒක කියලා දෙන්න පුළුවන් නම් අන්න මගේ පර්සනැලිටි එකේ තව හොඳ කොටසක් ඒක. ඒකෙන් මට අනිත් අයට උදව්වක් කරන්න පුළුවන් සහ ඒක ඇතුලේ ලොකු සේවාවක් ලෝකෙටත් මටත් දෙකම වෙනවා. එතකොට අපිට හැකියාවන් දියුණු කරගන්නත් අපේ ළමයි මුල් අවුරුදු 20ම තමන්ගේ ජීවිතේ කැප වෙන්න ඕන හැකියා කුසලතා සඳහා. තුන්වෙනි එක විනයෝච සුසික්කිතෝ වීරියෙන් ආකල්ප දියුණු කරගන්න ඕනේ. ආකල්ප කියන ඒවා එහෙම දියුණු කරගන්න බෑ වීරිය නොකරොත්. ඇටිටියුඩ් කියන ඒවා එහෙම සංවාදනය වෙන්නේ නැහනේ. ඒවටත් වීරිය ඕනේ. දැන් බෙදා හදා ගැනීම කියන එක යහපත් ආකල්පයක් නේ. බෙදා හදා ගන්න. මේ බෙදා හදා ගන්නවා කියන එක එහෙම උත්සාහවන්ත වෙන්න නැතුව දිනු කරන්න බෑ. මොකද සාමාන්‍යයෙන් අපේ ඥාණයම වැඩ කරන්නේ බෙදා හදා ගන්න නෙවෙයිනේ. නේද? දැන් චූටිම ළමයෙකුට උනත් තනියෙන් කන්න වගේ ට්‍රේනින් එකක් ඕනද? හංගන් කන්න තනියෙන් කන්න නේ. එහෙම විශේෂ පුහුණුවක් ඕනේ ඕන පොඩි එකෙක් සාමාන්‍යයෙන් දන්නවා මොනවද පුතේ අතේ කිව්වේ ආපු ගමන් හංග ගන්න නේ. ඒ කියන්නේ තමන්ට ගොඩ වැඩි කරගන්න ඕන පොඩි ළමයෙකුට ඒක තියෙනවා. ඒක සංසාරෙන් ඇවිල්ලා. හැබැයි බෙදාගෙන කන්න උගන්වන්න ඕනේ. ළමයෙක් තමන්ට හම්බෙන චූටි දේත් අනිත් එක්කෙනා එක්ක ෂෙයා කරගන්න යාට ඒ ආකල්පේ හදන්න ඉපේ. ඉතින් ළමයෙකුට ඒක ඇති කරගන්න ඒ ආකල්ප ඇති කරගන්න හොඳ උත්සාහයක් තියෙනවා. දෙමව්පියොත් ඒකට උත්සාහ කරනවා. ඔන්න ඔය තුනට තමයි ළමයි උත්සාහවන්ත වෙන්නේ. වෙන දෙයක් නැහැ. දැනුම දියුණු කරගන්නයි, හැකියාවන් දියුණු කරගන්නයි, හොඳ ආකල්ප දියුණු කරගන්නයි. ළමා කාලේ ඔච්චරයි. අවුරුදු 20ක් වෙනකම් මං කියන්නේ ඒ අරමුණු තුනේ ගියොත් ඒගොල්ලොන්ට ඉතිරි කාලය හරි සුවපත් වෙයි. නේ, හරිම සුවපත් වෙයි ඒගොල්ලොන්ගේ. ඉතිරි කාලය. තව අවුරුදු අමතරව තව 60ක් හිටියත් නේද? පළවෙනි 20 දාගන්න අත්තිවාරම අර ඉතුරු 60 සුවපත් 60 වසරක් වෙයි නේ. ඉතුරු 20 3ක් බොහොම සුවපත් වෙන්න පුළුවන්. එන්න ළමයි හොඳට උත්සාහවන්ත වෙන්න ඕන. උත්සාහවන්ත වුණොත් දිනන්න බැරි එකක් නැහැ. අනිත් එක ළමයි එහෙම අදක්ෂ ළමයි, බැරි ළමයි, නොහැකි ළමයි, දුර්වල ළමයි කියලා වර්ගයක් නැහැ. හැම ළමයෙකුටම දේවල් පුළුවන්. එක එක දේවල්. හැමෝටම එකම දේ බෑ. නමුත් එක එක දේවල් පුළුවන්. එතකොට ළමයි උත්සාහවන්ත වුණොත් Tamanට පුළුවන් දේ දිනු කරගන්න පුළුවන්. Tamanට පුළුවන් සමහරුන්ගේ දැනුම
ඊටාම ඉහළින් දියුණු කරගන්න එයාලට තියෙනවා උපත්ති ඉඳලම ගණිතමය ඥානයන්, භාෂා ඥානයන් එහෙම සමහරුන්ගේ තියෙනවා. ඉතින් සමහරුන්ගේ ඒවට වඩා වෙන තාක්ෂණික පැත්ත. සමහරුන්ට පර්යේෂණ පැත්ත නේ. රිසර්ච් පැත්ත, විද්‍යාත්මක පැත්ත. එහෙම එක එකනාගේ වෙන වෙන දක්ෂකම්. ඉතින් අපේ දරුවෝ හැමතිස්සෙම උත්සාහ කරන්න ඕන තමන්ගේ හැකියාව මොකද්ද කියලා අඳුනගෙන ඒ අනුව උත්සාහවන්ත වෙන්න. හැකියාව මොකද්ද කියලා අඳුනගෙන උත්සාහවන්ත වෙනකොට මේ ඒක දීප්තිමත් වෙනවා. දැන් හැකියාව හරියට අඳුනගන්න ඉතින් සෑලක යුතු කාලයක් යනවා. දැන් ඉස්සර මට මේ පොඩිම කාලේ තිබුණා මේ බෝධි පූජා කරන හාමුදුරු කෙනෙක් වෙන්න. මොකද අපි චූටි කාලේ ප්‍රසිද්ධ බෝධි පූජානේ. අරිය ධම්ම ස්වාමීන් වහන්සේ නේ එහෙම සායන වහන්සේලා හරි ප්‍රසිද්ධ බෝධි පූජා. ඉතින් මං හරි ආසයි බෝධි පූජා කරන හාමුදුරු කෙනෙක් වෙන්න. මං ඉතින් කරා හරි ගියේ නෑ වැඩේ. ඒක ලස්සනට කවි කියලා ඒව කරන එක වෙන දෙයක්. ඒක අමාරු එක. ඊට පස්සේ තව ලොකු රළ වේගයක් ආවා මේ අලවතුරේ විජිත වංශ ඔහොම කියලා හාමුදුරු කවි බණනේ. මාත් පටන් ගත්ත කවි බණ කියන්න. යාන්තම් මම ඕගනයිස් කරගෙන දෙකක් කියෙව්වා. එතනින් පස්සේ කිසිම ඉන්විටේෂන් එකක් නැහැ. කවුරුත් කිව්වේ නැහැ මට කවි බණ කියන්න එන්න කියලා. ඒ කාලේ. හැබැයි පස්සෝ මම මේම සාමාන්‍ය දේශනා කරන්න ගත්තන් ඒකට මිනිස්සු කැමති වුණා. ඒ කියන්නේ මම හිතන්නේ ඒක තමයි මං සංසාරේ මගේ පුහුණුව. ඒ කියන්නේ අපි කාගෙත් මේ සංසාරේ යම් දේවල් අරන් ආපුවා තියෙනවා. හැම කෙනෙකුටම. ඒක හැමෝටම එකක් බෑ. සමහරුන්ට එකක්, සමහරුන්ට වර්ග දෙකක්. එහෙම විශේෂ හැකියාවන් තියෙන අය ඉන්න අපේ සම්ප්‍රදාය නම් කරන්නේ ලෝවින් කියන්නේ ලෝවින් එක් දෙයකට වෙයි සමත කියලා. මන් දන්නේ එහෙම විශේෂ ළමයි ඉන්නවා දෙකක් තුනක් පුළුවන් අයනේ. එහෙම විශේෂ ළමයි ඉන්නවා. ඒ නිසා ඔක්කොට මේ කතාව හරියන්නේ නැහැ. නමුත් හැමෝගෙම ගාව එක දෙයකට හරි දක්ෂතාවය නම් තියෙනවා කියන්න පුළුවන්. මොකක්වත් බැරි අය කියලා කවුරුත් නැහැ. මම ඒක කියන්නේ දෙමව්පියන්ටත් එක්ක. මොකද නැත්තම් දෙමව්පියෝ තමන්ට ඕන වැඩේ ළමයා දක්ෂ නුනොත් එතනදී එන්න පුළුවන් නිගමනයකට මෙයාගෙන් ඇති වැඩක් නැහැ කියලා. නේද? වැඩකට නැති එක ගමනක් යන්නේ නැති එක අන්න එහෙම නිකන් එනවනේ සම්පූර්ණ ලේබල් හදනවනේ නේද? ලේබල් හදනවා ළමයි කැටගරි කරන අය කරන්න එපා. මේ ඉන්නේ ළමයි එයාලගේ දක්ෂතා අදක්ෂතා වෙනස්. හේතුව ඒගොල්ලෝ සංසාර ගමනක් ආපු අය නිසා. ඒගොල්ලෝ නිකන් මේ භවයේ ඒගොල්ලොන්ගේ පළවෙනි භවයේ හෝ එකම භවයේ නම් ප්‍රශ්නයක් නැහැ එහෙම. එතකොට අපිට අහන්න පුළුවන් ඇයි අයියට පුළුවන් නම් ඔයාට බැරි කියලා. අපිට එහෙම අහන්න අයිතියක් තියෙනවා. මේක එකම භවයේ නා. නේ? දැන් බෞද්ධයෝ කියන අය පිළිගන්නේ නැහනේ දෙවියන් වහන්සේ විසින් මෙයාව මේ භවයට ෆස්ට් ටයිම් එවල කියලා. බෞද්ධයෝ පිළිගන්නේ නැහැ නේ. බෞද්ධයෝ පිළිගන්නේ මෙයා දිව්‍ය ලෝක, බ්‍රහ්ම ලෝක, പ്രേත ලෝක, නිරය, සතර අපායවල ඔක්කොම කරක් ගහගෙන ආපු කෙනෙක් මේ මගේ ගාවට දැන් ඇවිල්ලා. ඒ කියන්නේ සතර අපාය, සදිව්‍ය ලෝක, බ්‍රහ්ම ලෝක 16 ඕවා පිළිගන්න බෞද්ධයන්ට අහන්න අයිතියක් නැහැ. අයියට පුළුවන් නම් ඔයාට බැරියයි කියලා. එහෙම අහන්න බෑ. මොකද අයියාගේ විඥාන ධාරාව කියන්නේ එකක්, නංගිගේ හෝ මල්ලිගේ විඥාන ධාරාව සංසාර ගමන කියන්නේ තව එකක්. ඒක තව එකක්. ඉතින් ඒ දෙක වෙනස්. එකම ආත්මයක් නෙමෙයි ඔක්කොටම තියෙන්නේ. එක මේ ඥාන වලින් හැදිච්ච කයක් තියෙන්න පුළුවන්. නමුත් මනස ස්වාධීනයිනේ. එඳ ළමයි එහෙම වෙන් කරන්න, කොන් කරන්න, ළමයින්ව ලේබල් කරන්න යන්න එපා. ළමයි කියන අය එක එක්කෙනාට එක දේවල් පුළුවන්. එච්චරයි. නේද? බැරි දේවල් තියෙනවා. මං කියන්නේ මට බැරි දේවල් තියෙනවා. ඉතින් ඒ ළමයාට ඒක තේරුම් ගන්න කම් එයාට උදව් කරන්න. එයා තේරුම් ගත්තට පස්සේ එයාගේ පුළුවන් දෙයට එයා උනන්දු කරවන්න. ඒකනේ ලෝකේ එක සබ්ජෙක්ට් එකක් නැතුව සබ්ජෙක්ට් ගණනාවක් තියෙන්නේ. නේද? දැන් අපිට ලංකාවේ තියෙනවානේ 9ක් 10ක් ඕ ලෙවල් වෙනකම්. හරි ඒක.
ඒ කියන්නේ ඒගොල්ලෝ එක එක දේවල් උගන්වලා බලන අපේ මොකක්ද අවදි වෙන්නේ කියලා. ඊට පස්සේ A level වෙනකොට එක 3ක් හෝ 4ක් වෙනවා සබ්ජෙක්ට් නේ. එතකොට අර දක්ෂම ටිකෙන් තව ටිකක් උඩට ගෙනියනවා. ඊළඟට ඒක යුනිවර්සිටි එකේදී එක සබ්ජෙක්ට් එකක් තෝරගෙන අපිට යන්න පුළුවන් ඒකේ PhD දක්වා උපරිමයට යන්න පුළුවන්. හැබැයි මුලින් බලනවා ගොඩක් දේවල් ඉගෙන ගන්න දීලා මෙහාට මොකද්ද හරියන්නේ කියලා. වැලි අත ගන්න දීම, මැටි අත ගන්න දීමත් එයාගේ හැකියාව සොයා බලන ක්‍රමයක්. එයාගේ අවදි වෙන්නේ කොයි පැතිද කියලා. ඉතින් ඒ නිසා ළමයි ගැන කල්පනා කරන්න බොහොම විවෘතව. බොහොම විවෘතව කල්පනා කරන්න. ළමයින්ගේ ස්වභාවයන් බුද්ධිමත්ව හොඳට වටහා ගත්තොත් දිගටම අපිට දරුවන්ට කාරුණිකව අනුග්‍රහ කරන්න පුළුවන්. අනුකම්පා කරන්න පුළුවන්. දුබලකම් ඉවසන්න පුළුවන්. නැත්තම් අපේ වැරදි නිගමන වලට ආපු ගමන් අර සම්ප්‍රදායික අදහස් වලින් අපි තීන්දුව ගන්න යනවා. අපි අර කියන්නේ නේ නොගා හදන හොද්දයි මොකක්ද නොගා නෑ හැඳි නොගා හදන හොද්දයි නොගා හදින ළමයා එක වගේ. ඒවා හරි මන් දන්නේ කොතනින්ද මේ වාක්‍ය සම්බන්ධ කරගන්නේ කියලානේ. හැඳි නොගා හදන හොද්ද සමානයි නොගා හදන ළමයාට. ඒ කියන්නේ හැඳි නොගා හොද්දක් හැදුවොත් කැටි ගහනවලු. ඒක රහ නැති වෙනවලු. ගහන්න නැතුව ළමයෙක් හැදුවොත් එයා හොද්දක් වගේ වෙනවා. එහෙමද? මං හිතන්නේ වැරදි කියලා. ඒක නේද? ඒ කියන්නේ එහෙම ළමයෙක් සමානයි හොද්ද කියන්න බෑ නේද? මොකද හොද්දට සංසාර ගමනක් නෑනේ. හොද්දක් හදනවා වගේ ළමයි හදන්න එහෙම පුළුවන්ද? හොද්ද කියන්නේ ප්‍රාණයක් නැති මේ අපි නිකන් කරපු අපේ නිර්මාණයක්. මේ හැම ළමෙක් මේගොල්ලෝ සංසාරේ ඇවිදපු අය. ඒගොල්ලෝ දිහා හොද්දක් දිහා බලනවා වගේ බලන්න එපා. නේ? එච්චර සරල නෑ. ළමෙක් කියන්නේ හොද්දක් වගේ සරලද? නේ? මේක තේරුම් ගන්න. අනිත් එක ඒ වගේ කතා අපි වගේ අයගේ මුවින් කියවෙන්නේ අර අපිට මේ ළමයි හදද්දී එන ආතතියනේ. ඒ ආතතියේදී අපිට ගහපු විදියටම පොඩි කාලේ අපිටත් අනිත් අයට ගහන්න ඕන කමක් එනවනේ. ඒක සාමාන්‍ය දෙයක් ඒක. මටත් හිතෙනවා ඒක. මට ලොකුහාරු අල්ලන් ගහලා තියෙනවනේ. ඉතින් මටත් හිතෙනවා හිටි ගමන් මේගොල්ලන්ට ගහන්න ඕන. ඒක අර කිසිම තර්කානුකූල පදනමක් නැහැ. නේ? මම ඔබට කලිනුත් කියලා තියෙන කිසිම ගුටි කෑමක් නිසා මං හැදුන්නේ නැහැ කියලා. ඒ හැම වැරද්දක්ම මම නැවත කරලා තියෙනවා. නේ? ඒ වුණාට අර අපිට තියෙනවා අර අපි ගුටි කෑවට පස්සේ අර කැම්පස් වල රැග් කාපු අයට වෙන්නේ. තව කට්ටියකට රැග් දෙන්න ඕන වෙන්නේ. ඒගොල්ලෝ රැග් කාපු අයම දන්නවා රැග් එකෙන් අපි හැදුන්නේ නැහැ. හැබැයි යාළුවට ඊළඟ මේ කණ්ඩායම එනකම් බලන් ඉන්නේ අපිත් දෙන්නම් කියලා. ඒ වගේ තමයි අපි මම යෝජනා කරන්නේ ළමයින්ට දඬුවම් දෙන්න එපා කියලා නෙවෙයි. ඒත් මතක තියාගන්න මනස්ගතවල පැටලෙන්නේ නැතුව ඉන්න. මේ දඬුවම් නිසා ළමයි හදන්න පුළුවන්. ගහලා හදන්න පුළුවන්. ගහලා බය කරගන්න පුළුවන්. ඒක මම එකයි. මාත් කරන්නේ දඬුවම් දීලා බය කරන එක. පොඩි පනිෂ්මන්ට් එකක් දීලා බය කරනවා. ඒත් ගෑවුවට නම් හැදෙන්නේ නැහැ. ඒක වෙන්නේ නැහැ. ඒක බලාපොරොත්තු වෙන්න එපා. එහෙම වෙන්නේ නැහැ. ඒක හොඳට දැනුවත්ව හොඳට අවබෝධ කරගෙන ජීවත් වෙන්න. නේ? ඒකෙන් කියන්නේ දඬුවම් දෙන්න එපා කියලා. මම දන්නවා මෙහෙත් හොරෙන් ගහනවා නේද? ඉඳලා හිටලා නේ. නැත්තම් ටිකක් අමාරුයි. මට ඉතාලියේදී එක තාත්තා කෙනෙක් කිව්වා මේ එයා උහුලලා බැරිම තැන තීන්දුවක් අරගෙන මේ ඔක්කොම අරගෙන යනවා ලංකාවට කියලා. මට කිව්වා මම මූට ගහන්නේ කටුනායකද කියලා. ඒ කියන්නේ රටට ගියාට පස්සේ තමයි දෙන්නේ. මොකද නැත්තම් කෝල් කරනවලු ගහපු ගම. නේ? මම යනවා හඳුරන්නේ කටුනායකින් බැස්සකම මම මූට දෙන්නේ කියලා කිව්වා. ඒ කියන්නේ එයා එච්චරට එයා පීඩාවේ ඉන්නේ. එහෙම තත්ත්වයන් තියෙනවා. මං කියන්නේ හිංසා කරන්න එපා කියලා දෙන්න. අමාරුයි. කියලා දෙන්න අමාරුයි ඒක. තාම අමාරුයි. කියලා දීලා හදන එක අමාරුයි නේ. ඒත් මං යෝජනා කරනවා කියලා දෙන්න. කියලා දීම අත්‍යවශ්‍යයි නේ. තේරුම් කිරීම අත්‍යවශ්‍යයි. බුද්ධිය ඥානය ඇති කිරීම අත්‍යවශ්‍යයි. එතකොට මිනිස්සු ටික ටික වෙනස් වෙනවා. ටික බොහොම හිමි. හරි. ඒ තමයි උත්සාහයට අදාළ ළමයින්ගේ කොටස. වැඩිහිටියන් කොටස. මුලින් කිව්වා.
ඊළඟට ආරක්ක සම්පදා. ගෘහස්ත ජීවිතයේදී ඔබ පුහුණු වෙන්න අවශ්‍යයි මේ අර පිරිමැස්මේවත් කළමනාකරණය කියන එක. ඒක පුහුණු වීම අවශ්‍යයි. භාග්‍යවතුන් වහන්සේගේ ධර්මයේ කරුණු 4ක් කියනවා ආර්ථිකය සම්බන්ධව. ආර්ථිකය සම්බන්ධ කරුණු 4ක් කියනවා. ඒකේන භෝගේ බුඤ්ජය ද්විහි කම්මං පයෝජයේ චතුත්තංච නිදාපෙය්‍ය ආපදාසු භවිස්සති. එහෙමනේ කියන්නේ තථාගතයන් වහන්සේ. හම්බ කරන ධනෙන් 4න් එකක් පරිභෝජනයට ගන්න. ද්විහි කම්මං පයෝජයේ 4න් 2ක් ආයෝජන කරන්න. 4න් එකක් පරිභෝජනයට 4න් 2ක් ආයෝජන. කම්මං පයෝජයේ කර්මාන්තයන් යොදවන්න. චතුත්තංච නිදාපෙය්‍ය චතුත්තංච නිදාපෙය්‍ය 4 වෙනි කොටස අරන් තියන්න. ඉතුරු කරන්න. ආපදාසු භවිස්සති කරදරයක් විපතක් එන වෙලාවෙදී අපිට ඒව ප්‍රයෝජනෙට ගන්න. ඒක හොඳ ඉගැන්වීමක් අපි කාට. පරිභෝජනයේටම අපි හම්බ කරන සියල්ල ගත්තොත් අපි ගොඩක් අතරමං වෙයි. අපි හම්බ කරන ධනයෙන් එක කොටසක් නැවත හම්බ කිරීම සඳහා යොදවන්න ඕන. ආයෝජන. හැබැයි ඒවා නුවණින් විමසා බලලා නේද? අනලසා අනලස්ව ඊළඟට තත්රූපාය විමර්ශා උපාය කෞශල්‍ය හොඳට ඇතුව ඉතින් ඒව කරන්න ඉන්වෙස්ට් කරන්න මොනවටද කියලා. නැතු ඔහේ නිකන් ඉන්වෙස්ට් කරන්න යන්න එපා නේ. කරන්න ඕනි හින්දා බුද්ධිමත්ව විමසා බලලා සිහිනුවණින් 4න් 2ක්ම බුදුහාමුදුරු කියන්නේ ආයෝජනය කරා. 4න් 2ක්ම. හැබැයි අර 4න් එකක් අන්තිම කොටස බුදුහාමුදුරු දේශනා කරනවා නැවත අර ඉතිරිය. චතුත්තංච නිදාපෙය ඉතිරි කරා. මේ වගේ රටවල් වලදී ඉති කරන ක්‍රමේ හොයාගන්න මොකද්ද කියලා නේ. දැන් මේවයි මේ දශම ගණන් පොලී හම්බෙන රටක් නේ. නේද? දැන් ඔබ මේ වගේ රටවල් වල ඉතිරි කරන්නේ මොකක්ද? නේ? ඉතිරි කරන කොටස කොහොමද ඒක තීරණය කරන්නේ? ඒක මුදල් විදියට ඉතිරි කරනවද නැත්නම් ඒක ඔබට තව ආදායමක් එන විදියටම ආයෝජනය කරනවද? ඉතිරි කරන ක්‍රමය ඔබ හොයන්න. ඒක දන්නේ නැහැ. ඒක ඔබ තමයි දන්නේ. මේ රටට අදාළව ඒව හදාගන්න. බුදුහාමුදුරු දේශනා කරා හැබැයි හම්බ කරන එක ඔක්කොම කාලා නම් අතාරින්න එපා කියලා. නේ. අද කතා කරන 3R කියලා සංකල්පයක් තියෙනවානේ ජපානයේ මුල් කරගෙන ව්‍යාප්ත වෙච්ච reuse reduce recycling කියලා. නේ. එතකොට reuse නැවත පාවිච්චි කරන්න ඊළඟට reduce කියන්නේ පාලනය කරන්න ඊළඟට recycling කියන්නේ ප්‍රතිචක්‍රීකරණය කරන්න. ඉතින් භාග්‍යවතුන් වහන්සේ අපිට මේ සිවුර උපමා කරගෙන ඒකනේ වදාලේ. මේක හැමතිස්සෙම අපේ පාවිච්චියට ගන්න පිළිගන්න ප්‍රමාණය අපිට පාලනයක් තියෙන්න ඕන. පිළිගන්න ප්‍රමාණය අපිට පාලනයක් තියෙන්න ඕන. අපිට සීමාව ඉක්මවලා පිළිගන්න කියලා නෑ. පාලනයක් ඇතුව අපි දේවල් පන්සලට හෝ අපේ පුද්ගලික ජීවිතයට ගන්න දේවල් ගන්න ඕන. ඊළඟට ගත්තු දේවල් නැවත පාවිච්චි කරන්න ඕන. මේ සිවුර නම් අලුත් සිවුරක් ගන්නකොට මේක ඇඳ ඇතිරිල්ල කරන්න ඕන. ඒවකට මේ කියලා දෙන විදිය ඒක. ඇඳ ඇතිරිල්ල බුමුතුරුණක් කරන්න ඕන. එය පාපිස්නක් කරන්න ඕන බුමුතුරුණ. ඊළඟට පාපිස්න ඒකත් ඉතුරුයි නම් ඒක පුංචි තීරු වලට කඩලා ඉරලා මැටිත් එක්ක කලවම් කරලා බිත්තියට ගහන්න ඕන. ඒ කියන්නේ අන්තිමටම ඒ කියන්නේ රියුස් කියන එක උපරිමයට නේ. නැවතත් භාවිත කරමින් ඒක සබහා දහම එක්ක එකතු කරගන්න කියලා තමයි බුදුහාඳුරෝ දේශනා කරන්නේ. එතකොට අපිට ඒකේ අවධාරණය කරන දේ තමයි නාස්ති කරන්න එපා කියන එකනේ නේද? සරලව කිව්වොත් නාස්ති අවම කරන්න. නාස්ති අවම කරන්නට ගත හැකි හැම ක්‍රමවේදයක්ම ඔබ බලන්න. දැන් මේ වගේ රටවල් වල නම් ගොඩක් තියෙන්නේ ඔය මේ used and threw away කියන එකනේ. දැන් ටිකක් රිසයිකලින් ප්‍රෝග්‍රෑම් දියුණු වීගෙන යනවා. නමුත් අර ගොඩක් පොහසත් වුණාම මිනිස්සු කරන්නේ ගොඩක් වෙලාට පාවිච්චි කර විසික් කරන එක. නමුත් බුදුහාඳුරෝ කියන්නේ ඒවා
නැවත නැවත පාවිච්චි කරන්න ඕන. මේ වගේ රටවල් වාසනාවකට අර ඒවා නැවත රීසයිකල් කරලා ඒක නැවත පාවිච්චි කරන්න ආපහු නිෂ්පාදනයක් කරනවා. ඒක හොඳ දෙයක්. බුදුහාමුදුරුවෝ කියන්නේ කිසිම දෙයක් එක සැරේට වීසි කරන්න එපා. ඒක නැවත තව දෙයකට යොදවන්න. තව දෙයකට යොදවන්න. සිවුරේ උපමාවෙන් උන්වහන්සේ අවධාරණය කරන්නේ අපිට ඒක. ඒ අර පිරිමැස්ම කියන එක මං හිතන්නේ පොඩි ළමයාට පවා උගන්වන්න අවශ්‍ය එකක්. මම දන්නේ මගේ ආයතනේ නම් අර චූටි හාමුදුරුවෝ කාටවත් බෙදාගත්තොත් කන්නේ නැතුව ඉතුරු කරන්න බෑ. සියලු දෙනා 80 දෙනාම කෑම කාලා ඉවරුනාම දානේ වළඳලා ඉවරුනම් පාත්තරේ පෙන්වන්න ඕනේ ඉන්න ලොකු හාමුදුරුවන්ට. බත් පිටක් හරි ඉතුරු නම් ආයෙ වාඩි කරවලා කවනවා. අපි ටිකක් දරදඬුයි ඒ වගේ කාරණාවලදී නිකන් හරි අර මේ කුණු ගොඩට එහෙම දැම්මොත් ඒකෙන් අරන් උනත් කවන වෙලාවල් තියෙනවා. මොකද නැත්තම් හැදෙන්නේ නැහැ සිංහලනේ. සිවුරක් දැම්මත් සිංහල නිසා හැදෙන්නේ නැහනේ. හරි අමාරුයි හදන්න. ඒක ටිකක් හොඳ නැහැ. ඒ වුණත් එහෙම වෙලාවලුත් නැතුව නෙමෙයි. ටිකක් තදට ඉන්නවා ඒව සම්බන්ධ. මොකද ඒ නාස්ති අවම කිරීම අපේ කෑම බෙදාගන්න එකේ ඉඳලා ඉගෙන ගන්නවා. අවශ්‍යයි බලන්න අපේ පින්කමක් වුණොත් කොච්චර මේ තියද කෑම කුණු භාජනේ. කොච්චර කෑම යවනවද අපි කුණු භාජනයටනේ පින්කමක් ඉවරනකොට. උත්සවයක් ඉවරනකොට කොච්චර ලොකු ගාබේජ් එකක්ද. අඩුම ලංකාවේ නම් සාංගික දානයක් කියන හාල් කිලෝ 2ක්වත් කුණු කොටේ. ඒක හොඳ නෑ. හාල් කිලෝ 2ක බත් ව්‍යංජන එළියට දානවා කියන කොච්චර පාපයක්ද ඒක. බඩගින්නේ මැරෙන මිනිස්සුන්ට කරන කොච්චර අසාධාරණයක්දනේ. එහෙනම් මම යෝජනා කරනවා ඔබගේ ගේ ඇතුලේ බෙදාගත්තොත් ඉවර වෙනකන් කරපිංච කොලේ දක්වා කනවා කියන එකට ප්‍රතිපත්තිය හදාගන්න. ඒකට ඉතින් හොඳම දේ තමයි අම්මා තාත්තා විදියටනේ ඔබලා ඒ ආදර්ශය පුළුවන් තරම් දෙන එක. ගෙදරදි කෑම කන්දිත් තැනකට ගිහිල්ලා කෑම බෙදා ගනිද්දිත් මේ වගේ බණපළවල් වලනේ දානපළවල් වල කෑම බෙදා ගද්දිත් දැක්කට බෙදා ගන්න එපා. දැක්කට බෙදා ගන්න එපා. මොකද අපි ගොඩකට වෙන්නේ අර මේ අපේ මේ කෑම දැක්කම ඒ වගේ අර ආසාවට තෝරනවනේ නේ. අපිට ඒක කන්න බෑ. අපි හොඳටම දන්නවා ඒ ආසාවට අපි තෝරා ගැනීම කරනවා. ඒක කරන්න හොඳ නෑ. ලංකාවේ නම් මම දන්නවා මගුල් ගෙවල් වලට ගිහිල්ලා රුපියල් 2000ක් දෙන මිනිහා හිතනවා 2000ෙම කන්න ඕනේ. ඉතින් රුවන්වැලි සෑය වගේ පිඟානනේ. ඒවා අප්‍රසන්නයි. ඒවා දකින්නම අප්‍රසන්නයි. ඇයි එහෙම බෙදා ගන්නෙ නේ? දැන් බණ ගෙවල් වලට නම් අපරාධ කියන්න බෑ. සල්ලි කීයක්වත් දෙන්නේ නෑනේ මිනිස්සු. නේ බණ ගෙවල් වලට සීනි තමයි උස්සන් එන්නේ ලංකාවේ. ඒ ලංකාවේ බණයි සීනි අතර පුදුම අවියෝජනීය සම්බන්ධයක් තියෙනවානේ. ඒ බණයි සීනි අතර සම්බන්ධي පුදුම එකක්. දැන් මම කල්පනා මං සමහර බණ ගෙවල් වලට කියන තියනවා ඒ මරණෙම ඇත්තටම කියනවා නම් සීනි හැදිලා heart attack එකක් ඇවිල්ලා මැරිච්ච කෙනාගේ මරණය. දැන් බණ කියන්නේ යන්නේ කවුද? ආමුදුරුව බද්දියහඳු. බද්දියහන්ටත් සීනි. මැරිච්ච මිනිහටත් සීනි. ගෙදර ඉතුරු වෙලා ඉන්න බණ ඕගනයිස් කරන කට්ටියගෙනුත් භාගයකට සුග හැදීගෙන එනවා. එක්ක මේ ඒගොල්ලන්ට කියනවා දැන් ඇවිල්ලා තියෙන්නේ මාජින් එකට කියලා නේ. එහෙම දොස්තර වාර්තා දෙමින් ඉන්නවා. බණ අහන්න එන 140කටවත් අඩුම සීනි. හැබැයි අරන් ඉන්නේ සීනි. ඒක තමයි කරුමේ. නේද? ඒ කියන්නේ සීනි බණයි. මොකටද දැන් ගේන්නේ? සීනි උස්සන් යනවා. උස්සන් ඇවිල්ලා ලොකු බත් පිඟානක් බෙදන් කාලා යනවා. කාලා යනවා නම් කමන්නේ මුලකුත් ගැට ගහනවා මේ මදිවට. ඒවා තමයි අර අසිස්ටම එකනේ. ඒක අසිස්ටම එක. කන්න කලින් මුල් ගැට ගන්න එක. ඒවා හොඳට තේරුම් ගන්න. කරුණා කරලා ඒවා හදාගන්න. මොකද ඕවා ලංකාවෙන් ආවට පස්සේ මෙහෙත් ඕව ගති මතු වෙන්න පුළුවන්. හොඳේ. මොකද අර ආරේ ගති නෑරේ කියලා එකක් තියෙනවානේ නේද? උණපුරුකේ අවුරුදු කීයක්ද දැම්මත් මේ දිගෑරෙන්නේ නෑලුනේ සමහරුන්ගේ වලිග නේද? ඒ වගේ එහෙම ඒවා තියෙනවා. කරුණා කරලා මෙහෙදිවත් ඒවා හදාගන්න. මං ඉතින් අනිද්දා යන නිසා මට කියලා යන්න පුළුවන්.
අරහාමුදුරෝ කිව්වනම් එහෙම ඉවරයි මේවා. ආන්දරුවන්ගේ වීසත් ඉවර කරලා මම ඉතින් කියලා යනවා යන්න අනිද්දා. හැබැයි මම ඔබට යෝජනා කරනවා මේවා හදා ගන්න ඕනේ. මේවා කොහේ හිටියත් ලෝකේ කොයි ලෝකේ ජීවත් වුණත් කොයි රටේ ජීවත් වුණත් මේවා හොඳ නැහැ. කෑම නාස්ති කිරීම හොඳ නැහැ. කොතැනට ගියත් වැදගත් විදියට නාස්ති නොකර පරිස්සම් කරලා එන්න ඉගෙන ගන්නවා. වතුර ටැප් එකේ ඉඳලා නේ. හැම එකම ඔබ පුදුම වෙයි මගේ පන්සලට ඇවිල්ලා බැලුවොත් පොඩි හාමුදුරුවෝ සබන් පොත්ත අරන් එන්න ඕන අලුත් සබන් කැටයක් දෙන්න නම්. නැත්තම් දෙන්නේ නැහැ. කොණ්ඩේ ගන්න සතියකට දවස් 2ක් කොණ්ඩේ ගන්න ඕනි. එතකොට සති කීපයකට සැරයක් බිග් රේසර් එකක් දෙන්නේ. කොණ්ඩේ ගන්න අපි රේසර් එකක් දෙනවා. චූටි අය නිසා දැලිපිහි වලින් ගන්න බැරි නිසා. හැබැයි කලින් ගාපු එක ගෙනාවම ගබඩා පාලක හමුදුරුවෝ කොණ්ඩේ උලල බලනවා කැපෙනවද නැද්ද. කැපෙනවා නම් ආපහු ඒකම දීලා යවනවා. අලුත් එකක් දෙන්නේ කැපෙන්නේ නැත්තම්. නැත්නම් 80ක් හදන්න බෑ. කොහොමද 80ක් හදන්නේ? මාසෙකට ලක්ෂ 8කට කිට්ටු ප්‍රමාණයක් අපිට මුදල් යනවා. ආයතන නඩත්තු කරන්න. 80ක කියලා හිතන්න. උණ හැදුනනම් 40කට විතර බෝ වෙනවා. එක සැරයක් 60කට පැපොල හැදුනා. හිතන්න. කොච්චර වියදම් යනවද? කොච්චර කැප වෙනවද? ලේසි නෑ. හැබැයි අපි සතේට කළමනාකරණය කරනවා. සතේට. ඉතුරු වෙන ගස් ලබුලෙලි ටික අඹලෙලි ටික දාලා බයෝගෑස් එකක් හදලා තියෙනවා. ඒ ඉඳුල් ටික පළතුරු කෑලි ටික ඒ ටික පාවිච්චි කරලා අපි මාසෙකට එක ගෑස් ටැංකියක් දැන් හදා ගන්නවා. يعني කිසිම දෙයක් අපතේ යවන්නේ නැහැ. මං ජපානයේ වගේ රටවල් වල තමයි ඒක ඉතාම අපූර්වට දැක්කේ. ඒ රටවල් වල එළියට යවන්න පුළුවන් වතුර ප්‍රමාණෙත් සෝදලා වතුර ප්‍රමාණයක් තියනවා ආණ්ඩුව නිදහසේ මුදාහරින්න දෙන ඒ කියන්නේ පාවිච්චි කරපු වතුර මෙච්චරයි. ඒ සීමාව ඉක්මවපු ගමන් මීටරේ වැඩ කරනවා. එතකොට එළියට දාන කුණු වලට වැඩිපුර තිබුණොත් ගෙවන්න වෙනවා වගේමයි එළියට වැඩිපුර හොදලා වතුර දැම්මොත් ඒකටත් ගෙවන්න වෙනවා. ඒ හින්දා ඒ රටවල් වල මිනිස්සු නාස්ති කරන්නේ. ජල සම්පත කියන්නේ ලෝකේ සමස්ත ජලයෙන් 100%යි පරිභෝජනයට ගන්න පුළුවන්. ඒක අපි කොච්චර නාස්ති කරනවද? හොඳට හිතා. මේවා ආරක්ක සම්පදානේ. ගේ ඇතුලෙන් පටන් ගත්තම මුළු සමස්ත සමාජෙම මේවා කරවන්න ඕන. නැත්තම් පවත්වගෙන යන්න බෑ දේවල්. මේ ලෝකේ පවත්වන්න බෑ. මේ ලෝකේ ගොඩාක් අත්‍යවශ්‍ය දේවල් හිඟ වෙමින් තියෙනවා. මේ ලෝක ප්‍රශ්න වලට උත්තර තියෙනවා මේ බුදුදහමේ කතා කරන මේ සංකල්පවල. මේවා අපි ගෙවල් වල පුහුණු වෙන්න ඕන. අපි පුහුණු කරනවා දකින්නකොට මේ ලෝකේ බලගත්තු જાතින් ඒවා ගැන අපෙන් අහයි තොරතුරු. අපි පුහුණු වෙන්න ඕන මොනවා හරි දෙයක්. බුදුදහම ඇසුරු කරගෙන අපි පුහුණු වෙලා පෙන්වන්න ඕන මෙන්න අපේ කළමනාකරණය. මෙන්න අපේ ආරක්ක සම්පදාව. එතකොටනේ ලෝකේ බලගත්තු ලෝකේ ගැන තීන්දුව ගන්න જાතින් දෙයක් ඉගෙන ගන්නේ. අපේ දහමේ තියෙන මේ ආරක්ක සම්පදාව අතිශයින්ම වැදගත් එකක්. ආරක්ක සම්පදාව. ධනයත් එහෙමයි භෞතික සම්පතුත් එහෙමයි දෙකම කළමනාකරණය කරන්න. මේ කියන්නේ ලෝභය වෙන්න නෙමෙයි ඈ. මේ කියන්නේ ලෝභය වෙන්න නෙමෙයි needs මොනවද wants මොනවද desire මොනවද කියලා අඳුරගෙන ජීවත් වෙන්න කියලා. අවශ්‍යතා මොනවද? උවමනා මොනවද? ආශා මොනවද? වර්ග තුනක්. අපිට පැටලෙලා තියෙන අපි හිතනවා ආශා යනු අවශ්‍යතා කියලා. උවමනා යනු අවශ්‍යතා කියලාත් සමහර ලාවට අපිට හිතෙනවා. ඒකයි අපිට ගොඩාක් ධනය හම්බුණාට අපිට ඉතිරියක් නැත්තේ. අපි ඒ ධනය නිසා උඩට ගිහින් නැත්තේ. සහ අනිත් එක අපේ ධනය රැකගන්න ඕන නම් භාග්‍යවතුන් වහන්සේ පිරිමින්ට නම් දේශනා කරනවා ඉත්තිදුත්තෝ සුරාදුත්තෝ අක්කදුත්තෝ චයෝ නරෝ. නරක ඇබ්බැහි වලින් අයින් වෙන්න. ස්ත්‍රීලෝලියෙක් වෙන්න එපා. සුරාලෝලියෙක් වෙන්න එපා. සූදුලෝලියෙක් වෙන්න එපා. දැන් බලන්නනේ. ස්ත්‍රීලෝලියෙක් වුණොත් ඒ ස්ත්‍රීලෝලත්වය එයාගේ ධනෙ නැති කරනවා. කාන්තාවන්ට සීමාව ඉක්මවලා ආස වුණොත්. මේ කියන්නේ පෞල් ජීවිතේ එපා කියලා නෙවෙයිනේ. පෞල් ජීවිතෙන් පිට සම්බන්ධකම් වලට යන්න එපා.
එතකොට ඒක ධනය නාස්ති වෙන්න හේතුවක් ලෙස බුද්ධ ආගම කියන්නේ. ඊළඟට සුරාව බොනවා කියන එකෙන් සැලකිය යුතු ධනයක් නාස්ති වෙනවානේ. මෙහෙනම් මං හිතන්නේ විස්කි හැම ලාභ හින්ද වෙන්නේ නැති බොනව ඇත්තේ කට්ටියනේ. ලංකාවේ ඉතින් ගල් අරක්කු ගහපු කට්ටියට මෙහි විස්කි ලාභයට හම්බුණා නාන්න හිතෙනවා ඇතේ නේ. ඈ ඉතින් මොනවා වෙනවද? මම ඔබට යෝජනා කරනවා පරිස්සම් වෙන්න හම්බුණා කියලා නැහින්න එපා නේ. මොකද ඒවට ඇඩික්ට් වුණොත් නිමාවක් නැහනේ. නිමාවක් නැහැ. ඒකේ අන්තිමට සීමාව හොයාගන්න හම්බෙන්නේ නැහැ. භාග්‍යවතුන් වහන්සේ නමක් අපිට යමක් එපයි කියන්නේ තේරුමක් ඇතුව. භාග්‍යවතුන් වහන්සේ නමක් බුදුවරේ කවදාවත් පුද්ගලික කාරණාවක් නිසා යමක් කරන්න කියන්නෙත් නැහැ එපයි කියන්නෙත් නැහැ. කියන්නේ ඒක යුනිවර්සල් ට්‍රුත් එකක් නෑ. ඒක මුළු විශ්වයේ කොතනකටත් සාධාරණ සත්‍යයක් නම් යමක් නොකර ඉඳීමෙන් යහපතක් වෙනවා කියන එක අන්න තථාගතවරු අවධාරණය කරන්න එපා. මේක කරන්න එපා ඕනේ කියලා. ඉතින් එහෙම එකක් තමයි යෝජනා කරපු සුරාවේ ලෝලියෙක් වෙන්න එපා. ඊළඟට සූදුවනේ. සූදු ගැම්බ්ලින් ඒවයි ලොල් වෙන්න යන්න එපා. ඒවට ඇලෙන්න එපා. ඒවට වහල් වුණොත් අපි හම්බ කරන හැම සතයක් ගැනම තථාගතයන් වහන්සේ වදාලා ලද්දං විනාසේති. ලැබපු හැම සතයක්ම නැති වෙලා යනවා. එමය ඕන තරම් ඉන්නවානේ. ඔය තුනම එකටනේ තියෙන්නේ. ඔය තුනම එකට තියෙන වෙන වෙනමත් නෙවෙයිනේ. දැන් ලාස් වේගස් වලට ගියොත් ඔය තුනම එක තැන තියෙනවා. නේ? ඉත්ති දුත්තෝත් තියෙනවා, සුරා දුත්තෝත් තියෙනවා, අක්ක දුත්තෝත් තියෙනවානේ. ඒ සංස්කෘතියට ඇබ්බැහි වෙන්න එපා. ඒක ඔය අර මූලික කළමනාකරන කොච්චර කරත් ඒ ඇබ්බැහි විසින් ගොඩාක් නාස්ති අපේ ජීවිතයට කරන ඔය ඇබ්බැහි තුනෙන් ගැලවෙන්න. හරිම වග වෙන්න ඕනි එකක් ඒක. ඒ ඇබ්බැහි තුනෙන් ගැලවෙන එක. ඒක ඒ පිරිමින්ගේ පැත්තෙන් ඉතින් කාන්තාවන්ගේ තත්ත්වය මම දන්නේ නැහැ. කාන්තාවෝ ඒගොල්ලෝ පරිස්සම් වෙන්න ඕනේ. ඒගොල්ලොන්ගේ ඇඳුම් සහ ඔය ගෘහ උපකරණ ගැනනේ. ගෘහ උපකරණ වලට තියෙන ආසාව විසින් සමහර වෙලාවට needs wants desire අඳුර ගන්න බැරි වෙන්න පුළුවන් නේ. අනිත් කාන්තාව සමග හදා ගන්න තරංගය විසින්නේ. ඒවා කාන්තාවන්ගේ ධනය නාස්ති වෙන කාරණා විය හැකියි. මොකද ලංකාවේ නම් මම දන්නවා ඒගොල්ලොන්ට හිතෙනවා දැන් මහරගම හිටියොත් මහරගමයට හිතන මුළු මහරගමම තියෙන ප්ලාස්ටික් සහ ඇලුමිනියම් අපේ ගෙදර තිබුණොත් හොඳයි. ඉතින් සීට්ටු දදා උස්සන් එනවා. පව් ඒ මිනිස්සු. පව් තේරෙන්නේ නැහැ. කුණු ගොඩවල් කොච්චර තියෙද කියලා බලන්න නේ. ලංකාවේ ගෙවල් වලට ගියන් ඒ කියන්නේ යූස්ලස් දේවල් ඒගොල්ලෝ අවුරුද්දකට සැරයක් පාවිච්චි කරන්නේ නැති ඒවා. කොච්චර තියෙද? හැබැයි ඇහුවොත් සීට්ටු සල්ලි දෙනවා ඒවට. ගෙවනවා එකනේ. ගෙවීමේ ක්‍රමයට අරගෙන ගෙව ඉන්නවා දුක් විඳින්න. ඒව පාවිච්චි කරන්නේ නැහැ. වැඩක් නැහැ මිනිසුන්ට ඒවා. ඉතින් මම ඔබට යෝජනා කරනවා ඔබගේ ආර්ථික කළමනාකරණයේදී ආරක්ෂක සම්පදාවේදී මේවා කිසිසේත්ම අමතක කරන්න බැරි දේවල්. මේ හැම පැත්තක්ම ඔබ අවධානය යොමු කරා. තුන්වෙනි කාරණය. කල්යාණ මිත්‍රතා. ගෙදර දැන් කණු දෙකක් ගැන මම කිව්වනේ. එකක් උත්සාහය ගෙදර නගා සිටුවන එක කණුවක් ලොකු ස්තම්භයක්. දෙවෙනි එක ආරක්ෂක සම්පදා ආර්ථික මානව සම්පත් ඒව කළමනාකරණය ඊළඟ ස්තම්භයනේ. ගෙදර ඔසවාගෙන. ඊළඟට තුන්වෙනි කණුව තමයි කල්යාණ මිත්‍රතා. කල්යාණ මිත්‍රයෙක් ගෙදර ඉන්නවා. කල්යාණ මිත්‍රයෙක්, කල්යාණ මිතුරියක්. ඒ කියන්නේ ඔබගේ විවාහක බිරිඳ, ඔබගේ විවාහක සැමියා, දරුවන්ට දෙමව්පියෝ, දෙමව්පියන්ට දරුවෝ කල්යාණ මිතුරියන් ලෙස වැඩ කරන්න ඕන. කල්යාණ මිතුරා කියන්නේ කවුද? අපි පවෙන් වළක්වන කෙනානේ. යහපතෙහි අපි සමාදම් කරවන කෙනා. අපිට දුකෙහිදී සැපෙහිදී නොවෙනස්ව අපිත් එක්ක ජීවත් වෙන කෙනා. එවැනි කෙනාටනේ අපි කල්යාණ මිත්‍ර කියන්නේ. ඉතින් එවැනි කෙනෙක් එළියේ ඉඳලා වැඩක් නැහැ. කල්යාණ මිත්‍රයෝ කොච්චර එළියේ හිටියත් වැඩක් නැහැ එළියේ හිටියට. මොකද කල්යාණ මිත්‍රයෙක් අපිට ඕනෑ කරන්නේ අප ඊටාම වරදකාරී ලෙස අපගේ මේ ලෞකික ජීවිතය වෙනුවෙන් හැසිරෙන්න පුළුවන් වෙලාවල් තියෙනවා.
තාම වර්ධකාරී ලෙස අපි හැසිරෙන්න පුළුවන් මේ ලෞකික අපේක්ෂා මුදුන්පත් කරගන්න යද්දි. දැන් අර මුල් දෙකේම කිව්වේ ලෞකික අපේක්ෂානේ නේ. ලෞකික ජීවිතයේ සාර්ථකත්වයට යන්න හේතු දේවල් තමයි කිව්වේ. දැන් ඔය දෙකට උනන්දු කරන ගමන්ම තථාගතයන් වහන්සේ තුන්වෙනි එක අවධාරණය කරනවා. මොකද්ද? ඔබ ගාව ඉන්න ඕන දැන් ඔබට සාරය මොකක්දයි අසාරය මොකක්දයි කියලා දෙනෙක් කෙනෙක්. එහෙම කෙනෙක් ගේ ඇතුළේ ඉන්න ඕන. මොකද එළියේදී අපගේ යහපත් බව අපි කොහොමත් රැක ගන්නවා. අපි වැදගත්ම තීන්දුව ගන්න අපගේ පුද්ගලික ජීවිතයේදීනේ. පැවැත්ම සම්බන්ධ ප්‍රශ්න අප ඉස්සරහට එනකොට තමයි අපි තීන්දුව ගැනීම වැඩිපුර සිද්ධ වෙන්නේ. එළියේ මේ වගේ චූටි වෙලාවල් වල අපිට කල්යාණ මිත්‍රයෝ හමු නුණා කියලා ඇති දෙයක්වත් නැහැ ඇත්තට. මොකද හේතුව මේ වගේ වෙලාවල් අපිට මාසෙකටම කීය තේ දෙන්නේ නේ. හැබැයි අපි වැඩි වෙලාවක් අපේ පැවැත්මට අදාළ තීන්දුව ගන්නා තැන තමයි අපි ජීවත් වෙන තැන. මගේ නම් පන්සල ඇතුලේ. ඔබේ නම් ගේ ඇතුලේ. ගේ ඇතුලේ ඉන්න ඕනේ සැමියෙක් නිවැරදි කරන්න තරම් හොඳ ආධ්‍යාත්මික පෞරුෂයක් තියෙන ස්ත්‍රියක් ජීවත් වෙන්න ඕනේ. ආධ්‍යාත්මික පෞරුෂයක්. ඒ කියන්නේ පවපින පිළිබඳව ස්ථාවර අදහසක්. මෙලොව පරලොව පිළිබඳව නොවෙනස් වූ අදහසක්. ලාභය හමුවේ තලාභය හමුවේ. කීර්තිය හෝ අපකීර්තිය ඕන තත්වයක් හමුවේ. නොවෙනස් අදහසක ඉන්න ස්ත්‍රියක් හෝ පුරුෂයෙක් තම සැමියා ලෙස බිරිඳ ලෙස ගේ ඇතුලේ ජීවත් වෙනවා නම් අන්න ඇයට පුළුවන් වෙනවා ස්ත්‍රිය වැරද්දක් කරොත් පුරුෂයාට පුළුවන් වෙනවා පුරුෂයා වැරද්දක් කරන්න යනකොට ස්ත්‍රියට පුළුවන් වෙනවා ඕක අපේ ධර්මයට පටහැනි කියලා කියන්නේ. කල්යාණ මිත්‍රයෙක් නැත්තම් ලාභය එනකොට ලාභ එනවා නම් මොනෝ කරක් කමන්නේ නැහැ කියලා කට පියා ගන්න පුළුවන්. කල්යාණ මිතුරෙක් හෝ මිතුරියක් ඉන්නවා නම් කියයි නෑ කොච්චර ලාභ වුණත් ඕක දහම නෙමෙයි. ඕකට ගෙවන්න වෙයි. ඕවයි විපාකයි. ඒක කතා කරන එක්කෙනෙක් ගේ ඇතුළේ ඉන්න ඕන. එතකොට ඒක සමානව ඒ සාරයම් පිළිගන්න ඉන්න කියලානේ කියන්නේ නේ. ඕකට සමසද්දා සමසීල ඕවා කතා කරන්නේ ඒකනේ. තථාගත ධර්මයේ කියන්නේ ඕවා. ඒ නිසා ඔබ කල්යාණ මිත්‍ර සම්පත්තිය මං කියන්නේ එළියෙන් හොයන්න ඕනේ නැහැ ඇතුළෙම හොයාගන්න. එළියේ ඉන්න ඕන කල්යාණ මිත්‍ර ගුරුවරුනේ. දැන් අපි වගේ අය ගුරුවරු. හාමුදුරුවෝ ගිහි ඇත්තෝ ඉන්න පුළුවන් කල්යාණ මිත්‍ර ගුරුවරු. ඒගොල්ලෝ වරින් වර හම්බුනාම ඇති. තමනානංච දස්සනං නේ කාලයෙන් ධම්ම සාකච්ඡා ඒ ඇත්තෝ වරින් වර හම්බුනාම ඇති. මොකද අර විශේෂ මඟ පෙන්වීම සඳහා. විතර පැය 24 ඒගොල්ලොත් එක්ක ජීවත් වෙන්න බෑ. ඒගොල්ලෝ වෙන අරමුණක යන්නේ ඔබ වෙන අරමුණක යන්නේ. හැබැයි ගෘහ ජීවිතය ඇතුලේ ලෞකික අරමුණු කරා යන දෙදෙනෙක් හිටියත් ඒ දෙදෙනාගේ ආධ්‍යාත්මය විනාශ වෙන්න යන වෙලාවල් වලට ඒක ගැන මඟ පෙන්වන්නියක් gedara ඉඳීම වැදගත්. මම දන්නේ ඒක ඉතින් ඔබ හදා ගන්න ඕනේ. එතනින් තමයි ඔබගේ ආධ්‍යාත්මික රැකවරණය සුරක්ෂිත වෙන්නේ. නැත්තම් නිකං හරි තමනුත් අයහපතට යන වෙලාවක තමන්ට ඉන්න සහකරුවා හෝ සහකාරියත් අයහපත පැත්තට නැඹුරු නම් ඉතින් ඉවරයිනේ. බේරගන්නේ කවුද? හරියට මිනි මෝරයි ඩයිනෝසරුයි කසාද බැඳා වගේ තියෙන්නේ. කාලම දායි තමනුත් කාගෙන වටේ උනුත් කාලා නේද? ඒකෙන් නිමක් නැති විපතක් වෙයිනේ. නිමක් නැති විපතක් වේ. කවුරු හරි ඉන්න ඕනේ නවත්තන්න. ඒ නවත්තන්න ඉන්න කෙනා කල්යාණ මිත්‍රයා. මොනව නවත්තන්නද? අයහපතෙන් ධනය හොයන එක නවත්තන්න. අයහපතෙන් ජීවත් වෙන එක නවත්තන්න. ඒක සම්බන්ධව හොඳ විවේචනයක් දෙන්න. අපිට ඉන්න ඕන. ඒකනේ මම නිතර කියන්නේ බණ අහන්න කියලා. මොකද අපිට සත්පුරුෂ ධර්මය ඇහෙනකොට ඒක කල්යාණ මිත්‍ර මඟ පෙන්වීමක් නේ. නිතර බණ අහන්න. ගේ ඇතුලේ බණක් අහන එක නම් නවත්තන්න එපා. සිංහලෙන් හරි ඉංග්‍රීසියෙන් හරි තේරෙන භාෂාවකින් අහන්න. අහන්නේ. ඒ බාර අපිට හොඳ පණිවුඩ දෙනවනේ. ඒ ඇතුලේ අපිට අපි ගැන අදහසක් කියලා දෙනවා. ඒවා අත්‍යවශ්‍යයි. ඒවා පුහුණු වෙන්න. අන්තිම කාරණේ සමජීවි කතා සම්පදා. සමජීවි කතාව එහෙම නැත්නම් අර අය දැන වැය කරන්නෙක් වීම. අය දැන වැය කරන්නෙක් වීම. ඒක බුදුහාඳුරු අර
වැවක උපමාවෙන් කියලා දෙන්නේ. වැවේ එන දොරටු තියෙන වතුර පිට වෙන දොරටු තියෙනවා. ඒ වගේ තමයි ජීවිතෙත් ධනය එනවා, ධනය වියදම් වෙනවා. දැන් වැවේ එන දොරටු වහලා පිට වෙන දොරටු ඇරියොත් එයා ඉවරයි. එයා ඉවරයි. වැවේ වතුර ඉතුරු වෙන්නේ නැහැ වගේ ධනය එන මාර්ග වහලා පිට වෙන මාර්ග විතරක් වියදම් පක්ෂයේ විතරක් තිබුණොත් ඒ ගෙදර පවතින්න බෑ. ඊළඟට ධනය එන දොරටු ටික ඔක්කොම ඇරලා පිට වෙන දොරටු ඔක්කොම වැහුවොත් මොකද වෙන්නේ? වැවේ වතුර ඇතුළට ගන්න දොරටු ඔක්කොම ඇරලා පිට වෙන දොරටු ඔක්කොම වහලා දැම්මොත් බැමි කඩාගෙන යයි. ඒ වගේ තමයි ධනය හම්බ කිරිල්ල විතරක් කරොත් දානයක් දෙන්නේ පරිත්‍යාග කරන්නේ නේ. අඩුම ඉතින් මාසෙකට සැරයක් අල් ලංකාවේ දුප්පත් කෙනෙකුට ඩොලර් 50ක්වත් යවන්නේ නැත්තම් නේද? 50ක් යවන්න බෑද මාසෙකට? අමාරුයි. right. කීයක් හරි නේ. පුළුවන් වෙලාවක. නෑදෑයන්ට උදව් කරන්න ඕන. දුප්පත් නෑයන්ට. උදව් කරන්න ඕන පුළුවන් විදියට කීයක් හරි යවන්න ඕන. මොකද ඔයත් තැනකට ආවට පස්සේ නැති බැරි කෙනා හඳුනගත්තම උදව් නොකර ඉන්න එපා. ඔයත්ගේ ළමයින්ට උගන්වනවා වගේම අපේ දුප්පත් රටේ කොහේ හරි දුප්පත් ළමයෙක් දෙන්නෙකුට හරි උගන්වන්න මාසෙකට රුපියල් 500ක් හරි දෙන්න ඕන. ඒවා මේ සමබර ඔබව බැලන්ස් වෙනවා එකේ. ඒ අර ඕනවට වඩා ගොඩ ගැහිල්ල කියන්නේ මතක තියාගන්න වැව්වල වතුර සම්පූර්ණ දොරටු වහගෙන පුරෝගත්තා වගේ විනාශකින් නවතින. තමන්ම දන්නේ ඔක්කොම මේ යනකම් මහා විනාශකින් ගහගෙන. ඒ නිසා තියෙන කාලේ දෙන්න ඕනේ. වතුර එන කාලේ බෙදා හරින්න එපා ගොවියන්ට. ඒකටනේ වැව්වල පිට වානක් සොරව්වක් කොහොම තියන් ඉන්නේ නේ. ඒ අතිරික්තය දාන්න ඕනේ එළියට. ඒ හින්දා හොඳට වැවක වතුර කළමනාකරණය කරනවා වගේ හම්බ කරන ධනය කමින් දත්වාච බුත්වාච කමින්ද දෙමින්ද ඒක පරිහරණය කරන විදිය සහ කොටසක් ඉතුරු කර ගනිමින්ද ඒකත් අවශ්‍යයි. සමබරව පවත්ව ගන්න. ඊළඟට ඒ සමජීවි කතාවේදී ආධ්‍යාත්මික දියුණුවට සාපේක්ෂව භෞතික දියුණුවත් හදන්න, භෞතික දියුණුවට සාපේක්ෂව ආධ්‍යාත්මික දියුණුවත් හදන්න. ඒ කියන්නේ භෞතික ජීවිතයේ සාර්ථකත්වයේ පස්සේ යනකොට ආධ්‍යාත්ම විනාශ වෙනවා නම් ඒ භෞතික ජීවිතේ මහා අර්බුදයකින් නවතින. හැබැයි ගිහි ගෙදර ඉඳන් භෞතික ජීවිතේ සාර්ථක කරගන්නේ නැතුව ආධ්‍යාත්මික ජීවිතේ පස්සේ ගියොත් ඒකත් අවුලක්. නේද? පැය 24 ඔබට පන්සල් යන්න බෑ. ඔබ ගිහි ගෙදර කටයුතු ටික කරලා වරින් වර පන්සලට යන්න ඕන. ආගමික ජීවිතය කියන එක වරින් වර හැමදාම කරන්න බෑ ඒක. ඒ ප්‍රතිපත්තිවල නිතර ඉන්නවා නේ. නමුත් ඔබගේ ගෘහස්ත ජීවිතෙත් එක්ක ඒවා සමබර වෙන්න ඕනේ. ඔන්න ඔය කරුණු 4 ව්‍යග්ගපජ්ජ සූත්‍රයේ තියෙනවා. උට්ටාන සම්පදා, ආරක්ක සම්පදා, කල්යාණ මිත්තතා, 4 වෙනි එක සමජීවි කතා. මේ කරුණු 4 ඔබ හොඳට අහුම්කම් දුන්නා. අපි පැයකට අධික කාලයක් එය සාකච්ඡාවට ලක් කරා. ප්‍රශ්න තියෙනවා නම් බණෙන් පස්සේ ඔබට අහන්න පුළුවන් මගෙන් ඒවා මේ විෂය සම්බන්ධව. දැන් ඊටාම ශ්‍රද්ධාවෙන් සිත කරපු පින්කමෙන් රැස් වෙච්ච පින් කුසල් ආර්.බී. වනිගසේකර අපේ කිසිරි මහත්තයාගේ ආදරණීය තාත්තට, ඒ වගේම විනීතා නොගේගොඩ ආදරණීය පුංචි අම්මට, ඒ වගේම රමණී රණතුංග ඥාති සොහයුරිය ඇතුළු ඔබ දෙපළගේම නමින් මිය ගියපු ඥාති මිත්‍රාදීන්ට මේ පින් අත් වේවා. මේ බණ අහන්න ආපු හැමෝගෙම නමින් මිය ගිය නෑයන්ටද මේ පින් අත් මේ උතුම් ගෞතම බුද්ධ ශාසනය තුලම නිවන් දකිත්වා කියන සිතින් යුක්තව නෑයන්ට පින් අනුමෝදන් කරමු. ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම්මේ ඥාති හොන්තු ඥාතයෝ. සම්‍යක් දෘෂ්ටික දෙවියෝ පින් අත් කර ගනිත්වා. මේ වයෝවෘද්ධ මෑණින් වහන්සේට නිදුක් බව, නිරෝගී බව, සුවපත් බව චිරජීවනයේම උදා කර දෙත්වා. ඒ වගේම කිසිරි මහත්මයාට, නෝනට, පවුලේ දුව දරුවන්ට, ඒ වගේම මේ පවුලට සම්බන්ධ සියලුම පවුල්වල කල්යාණ මිත්‍රයින්ගේ දුව දරුවන්ට, මේ ආපු හිත මිත්‍රාදීන්ට වගේම පවුලේ සියලු ඥාතීන්ටද සියලු දෙවියන්ගේ ආශිර්වාද ලැබේවා. ඔබ හැම දෙනාම නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා. සියලු දෙවියෝ ඔබ ආරක්ෂා කරත්වා. උතුම් දෙවිවරු මේ පින් අනුමෝදන් වීමෙන් නිර්වාණ ධර්මයම අවබෝධ කර ගනිත්වා කියන සිතින් දෙවියන්ට පින් දෙමු.
ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුම් චිරන් රක්칸තු ලෝක සාසනං ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු දේශනං ආකාසට්ටා ච දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු මම් පරන්ති තී. අවසාන වශයෙන් ඔබ අප හැම දෙනාට දෙවි දේවතාවුන්ට මියගිය ආදරණීය පියාණන් වහන්සේ ඇතුළු කොට සියලු ඥාතීන්ට මේ පින් පිහිටත්වා මේ භවයේ පුරාම සත්පුරුෂ ඇසුර කල්යාණ මිත්‍ර සේවනය සද්ධර්ම ප්‍රතිලාභය ලැබේවා. සිහිනුවන දියුණු වේවා. ඊ타ම ඉක්මන් භවයකදී නිවන් දකින්නට නමින් මියගිය නෑයන්ටත් දෙවියන්ටත් අපි හැම දෙනාටමත් මේ පින් කුසල් පාරමී වේවා. සාදු සාදු සාදු.